අපි එහෙනම් පටන් ගමු පුතේ. එහෙනම් සිල් දාන්නටම ආයුබෝවන්. අපි අර කලින් දවසේ කතා කරගත්ත විදිහට database tute එක ගන්න. හරි, ඔයාලා මතක ඇති දැන් අපි ගිය සුමානෙට ඉස්සලා සුමානි ගිය සුමානේ පොයින් නිසා ක්ලාස් එක තිබුණේ නැහැ. ගිය සුමානට ඉස්සලා සුමානේ අපි කතා කරා ප්‍රෝග්‍රෑමින් පාඩමට අදාළ කරන කාරණා අවසන් කරලා අපි මේ වෙලාවත් අරගෙන දැන් දෙකරගෙන යන පාඩම තියරි පාඩම කියන්නේ database පාඩමේ කාරණා ටික පටන් ගමු කියලා නේ. හරි, එතකොට අපි ඒකේ අවශ්‍ය ප්‍රමාණයට ආවට පස්සේ නවත්තමු. අපි අදාටි කරගෙන යමුකෝ. හරි, එතකොට මට කියන්න පුතේ අපි ඩේටාබේස් පාඩමේ කරමින් හිටියේ මේ සම්බන්ධතා ගැන නේද? අපි ඩේටාබේස් පාඩමේ කරමින් හිටියේ සම්බන්ධතා ගැන නේද? ඒක ඉවරයි සර්. ඒක ඉවරයි කියලා කියන්නේ බහු බහු සම්බන්ධතා ඒක අපි කතා කරලා අවසන් කරාද? ඔව් සර්. ඒක කොහොමද වෙන්නේ කියලා කතා කරා. ඔව් සර්. दत्त समुदा वगुअर संबंधता गुरनकोट दत्त समुदा वगुअर संबंधता गुरनकिन आकार कथाकर एकाकार वन टू वन एक संबंधता दिवनीक एक बहु संबंधता ने वन टू मेनी आकार संबंधता सा तुमक मेनी टू मेनी नेता बहु बहु कीन आकारे संबंधता राइट काट हरी मे संबंधता गुडने गीम संबंधता निर्माणे भीम हो मे संबंधता की अन्य संबंधता स्वभाव संबंध किसी अम्मा आकार के गेटलो अत्तीन हो किसी अम्मा आकार के गेटलो अत्तीन हो नेत අර සාමාන්‍ය විදිහ තමයි කියන්නේ මේ නිශ්ශබ්දතාවයෙන් පෙනී යන්නේ ඈ ගැටලු නැති බවයි නේද ආ රයිට් අපි පොඩ්ඩක් බලමු එහෙනම් उपकल्पने प्रश्न तीन प्रश्न अरे मे तीन प्रश्न मौलिकारे पता करना मैं तीन पेन ऑन फ्राइड जब मैं तना किया ना मैंने मेहम दिया प्रश्नांक दहाटे सित विषय के दक्षा विरित्रु से पे इमटर संबंधता दक्ष समुदाय का पावती ना पहात पेन वैधि वगुतुना सलका बलान्ना ठीक है ना संबंधता दक्ष समुदाय वक्के लगिया ने अभी दान्ना वा एका वा एका दक्ष समुदाय वक्तुला वगु किहिप्याक निर्माणे करला ඒ වගු අතර සුදුසු ආකාරයට සම්බන්ධතා හදනවා මේ එවැනි දත්ත සමුදාවකට අපි කියනවා සම්බන්ධතා දත්ත සමුදාවක් කියලා. එතකොට මෙතන කියනවා මේ අපිට පෙන්නලා තියෙන සම්බන්ධතා දත්ත සමුදාව සලකන්නලු. ඒ දත්ත සමුදාවෙතේ තියෙනවා වගු තුනක්. ඒක කියනවා අපිට එක් විභාගයකදී එක් විභාගයකදී එක් විෂයක් සඳහා
एक प्रश्न पत्र पमना प्रतिभा उपकल्पने मिथन तीन वगुतुना विशाल विशाल हमारे बला प्रश्न मेन मेतन तीन सब्जेक्ट मदर बला सब्जेक्ट मे वगवे तीन सब्जेक्ट ईडी सह टाइटल उपलकी देखा सब्जेक्ट ईडी के उपलकी विषय अंकिया इनफॉर्मेशन टेक्नोलॉजी सब जीरो जीरो टू केमिस्ट्री सब जीरो जीरो थ्री के फिजिक्स एग्जाम एक्साम की भगवती तुपला देखा एक्साम ईडी सह नेम एक एक्साम ईडी करता एक्साम जीरो जीरो वन एक जीसी ओ लेवल एक्साम जीरो जीरो टू के जीसी ए लेवल ओ लेवल एक्साम सह ए लेवल एक्साम विस्तार आती है एक एक्साम भगव इट एक्साम सब्जेक्ट की भगवती अरे एक्साम सब्जेक्ट की भगवती एक्साम ईडी सब्जेक्ट ईडी सह एक्साम डेट के उपला की विभाग मे सब्जेक्ट सह एक्साम की वगु देखने का संबंध भी दत्त कलमनाकरण क्रियावलिया सिधुवेन कोट एवं क्रियावलिया सिधुकिरी सदा सब्जेक्ट सह एक्साम की वगु देखने का संबंध ओणिद पलवी कारण उत्तर दे ऐ सब्जेक्ट सा एक्साम के ना बागु देखा संबंध विंडो ओन ये बागु देखे थी ये ना दात्ता क्या ने एकाटा संबंध विंडो ओन इने क्या ने निर्वादी दात्ते आ खोया गन मंगाहन ने हम संबंध विंडो ने ऐ किया बुदे मंगाने प्रायोगिक आत्वे है अरे देखो गलान टा एक के हिमा विए ये तो ये किया ना आधा हासे इंडो ओनी मम्मे अहन प्रश्न उत्तरे विधियटे अदास एक्साम सह सब्जेक्ट की वगु देखे कि संबंध वेन्डो बट इक उत्तर उत्तर सदीप එක එක්සෑම් එකකට අදාළව අදාළ සබ්ජෙක්ට් තියෙනෝනේ. ඔව්. එතකොට ඒ වගු දෙක එකට සම්බන්ධ වෙන්න ඕනි. ඒක හොයාගන්න. රයිට්. හොඳයි. ඔව් දැන් අපි දන්නවා එක්සෑම් එකක් කියලා කියන්නේ විභාගයක් මෙතන විභාගයකදී කරන්නේ ඔව් විෂයන් ක්‍රියාත්මක කිරීම. ඒ කියන්නේ විභාගයකට ඉදිරිපත් කරන්නේ විෂයන්නේ. विभाग पवर्तना विभाग अदाल प्रश्न पत्र लबादीलाषयान अनिवार्य संबंध हेतु क्रियात्मक विषयान संबंध
එහෙනම් දැන් මේ තියෙන වගු තුනේ තියෙන දත්ත දිහා බලලා මට කියන්න දත්ත දිහා බලලා ඕනේ කියන්න exam සහ subject කියන වගු දෙක අතර සම්බන්ධතාවයක් හැදෙන්න ඕනි කියලා අපි දැන් නිගමනය කරා එහෙමනම් පුතේ මේ වගු දෙක අතර සම්බන්ධතාවය 1 to 1ද 1 to manyද many to manyද 1 to 1ද 1 to manyද many to manyද exam සහ subject කියන වගු දෙක අතර සම්බන්ධතාවයේ ස්වභාවය many to many many to many කියල කියන්නේ ඒ කියන්නේ subject වගේ subject id එකයි exam වගේ exam id එකයි එකතු වෙලා වෙනත් වගුවක් හැදිලා තියෙන නිසා ඒ කියන්නේ තුන්වෙනි වගුවක් හැදිලා තියෙන නිසා ඔව් සර් එතන තුන්වෙනි වගුවේ තියෙන data දිහා බලපුවාම ඔයාව එකෙන් කාරණේ ඔප්පු වෙනවා ृजुवेक වගු දෙකක් ඍජුව සම්බන්ධ වීමෙන් ගොඩනගෙන්න පුළුවන් කියලා කිව්වා. නමුත් many to many සම්බන්ධතාවයක් කවදාවත් වගු දෙකක් ඍජුව සම්බන්ධ වීමෙන් ගොඩනගෙන්නේ නැහැ කියලා කිව්වා. නේද? many to many සම්බන්ධතාවයක් ගොඩනගෙන්නේ තුන්වෙනි වගුවක් හරහා කියලා කිව්වා. මේ ඒ මූලධර්මයට ඒ කතා කරන කාරණයට තියරි එකට යටත්ව ගත්තොත් ඔයා තර්කයක් ගේනවා. තුන්වෙනි වගුවක් මේකේ හැදිලා තියෙනවා. ඒක තුන්වෙනි වගුව කියලා කියන්නේ කොහොමද? මේ සබ්ජෙක්ට් කියන වගුවේ සබ්ජෙක්ට් ID එකයි මේ exam කියන වගුවේ exam ID එකයි ඇතුළත් වෙලා වගුවක් ඇදලා තිනවා ඒ වගුවේ නම තියෙන්නේ exam subject කියලාමයි අර මූලික වගු දෙකේ නම් දෙක එතකොට මේක තුන්වෙනි වගුව කියලා ඔයා නිගමනය කරනවා මම මේ දුන්න උත්තරෙත් එක්ක කතා කරන්නේ තුන්වෙනි වගුව කියලා නිගමනය කරනවා එහෙමනම් මේකේ exam සහ subject කියන වගු දෙක අතර සම්බන්ධතාවය many to many විය යුතුයි කියලා කියනවා එහෙමනේ කියන්නේ සදීප එහෙමනේ කියන්නේ ඔව් මම අහන්නේ ඔයාගේ ඔය නිගමනය මේ තුන්වෙනි වගුවේ තියෙන දත්ත හරහා ඔප්පු කරන්න පුළුවන් ඔයාගේ ඔය නිගමනය තුන්වෙනි වගුවේ තියෙන දත්ත හරහා ඔප්පු කරන්න පුළුවන් ඔය නිගමනය තුන්වෙනි වගුවේ තියෙන දත්ත හරහා ඔප්පු කරන්න පුළුවන්. සදීපා. නුවන් සර්. කොහොමද කියන්න බලන්න. exam ID එක exam බිඳුවයි බිඳුවයි දෙක වෙන එකට subject ID එකේ subject ID බිඳුවයි බිඳුවයි එක එනවා. මේ වගුවේ එක උපලකියානයකට සම්බන්ධ උපලකියාන මේ වගුවේ කිහිපයක් තියෙන්න ඕනි එකක් හෝ කිහිපයක් මේ වගුවේ එක උපලකියානයකට සම්බන්ධ උපලකියාන මේ වගුවේ තියෙන්න ඕනි එකක් හෝ කිහිපයක් එක පැත්තකට විතරක් බලලා හරියන්නේ නැහැ අනිත් පැත්තට බලන්න ඕනි සදීපා මුලුවන් සර් තියෙනවනේ එහෙම ඔවද කියනවා ඒ කියන්නේ exam id බිඳුවයි බිඳුවයි දෙක වෙන එකට subject id බිඳුවයි බිඳුවයි දෙක වෙන එකයි subject id බිඳුවයි බිඳුවයි තුන වෙන එකයි තියෙනවා ඊට පස්සේ subject id බිඳුවයි බිඳුවයි එක වෙන එකට exam id බිඳුවයි බිඳුවයි එකයි exam id බිඳුවයි බිඳුවයි දෙකයි තියෙනවා right බොහොම හොඳයි ඒකත් පැත්තටම සම්බන්ධතාවය තියෙනවා right බොහොම හොඳයි ඔය පැහැදිලි කිරීම බොහොම හොඳයි ඔන්නක තමයි මම බලාපොරොත්තු වෙන්නේ කොහොමද හරිද හරි හරියටම හරි මම කියන්නේ දැන් ප්‍රශ්න නැති විදිහට නිශ්ශබ්දව හිටපු අනිත් හැමෝටම ඔය අදහස තිබිය යුතුයි
කියන්නේ වගුවක් දිහා බැලුවට පස්සේ වගුවේ අන්තර්ගතය මත ඔවැනි අදහසකට එන්න පුළුවන් නම් තමයි ප්‍රශ්න නැහැ කියලා කියන්නේ ඈ. මතක තේරුම් ගන්න පුතේ දැන් ඕගොල්ලෝ ඔයගලගේ හෘද සාක්ෂිය ගැන දන්නවා නේ? ඕගොල්ලන්ගේ අභ්‍යන්තරය ගැන දන්නේ ඕගොල්ලෝනේ. මම නෙමෙයිනේ. මේ ඔයගලගේ අභ්‍යන්තරය මට පේන්නේ නැහැ. හරි. දැන් මේ වෙලාවේ නම් ඔයගලගේ අභ්‍යන්තරය සියා ඔයගලගේ බාහිරවත් මට පේන්නේ නැහැ නේ. නේ? එතකොට ඕගොල්ලෝ තමයි තීරණය කරන්න ඕනේ මොකද්ද තත්වයේ කියන එක. ඉතින් මම ඔයගලගෙන් ප්‍රශ්න තියනවාද කියලා ඇහුවා. ඕගොල්ලෝ ප්‍රශ්න තියනවා කියලා මට කිව්වේ නැහැ. නිශ්ශබ්දයි. ඒකෙන් මම ප්‍රශ්න නැහැ කියන නිගමනයට ඇවිල්ලා සෑහීමකටපත් නොවි මේ වගේ උදාහරණයක් ගත්තේ ඇත්තටම ඕගලන්ට මේ කාරණේ වැටහුණාද නැද්ද කියන එක ප්‍රත්‍යක්ෂ කරගන්න තහවුරු කරගන්න. ඒක සදීපගේ උත්තරෙන් ඉතා පැහැදිලි ඒක වැටහිලා තියෙනවා හරියටම යාට. ඒ වැටහීම අනිත් අයටත් තියෙනවා නම් පුතේ කිසිම අවුලක් නැහැ. වැඩේ හරි. හැබැයි දැන් මේ සදීපගේ කාරණේ දැන් මම පැහැදිලි කරන්නම්. ඒ පැහැදිලි කරනකොට නම් මේක තේරුම් ගන්න ඕගොල්ලෝ කවුරු හරි එක්කෙනෙක් හරි මේ වෙලාවේ සම්බන්ධලා ඉන්න අයගෙන් ඒ කියන්නේ යාට ඒක වැටහිලා තිබුණේ නැහැ. හරිද? දැන් තේරෙනවනේ. එතකොට එයාගේ වගකීම තමයි මගෙන් ප්‍රශ්න කරලා ඒක වටහා ගන්න එක. නමුත් ඉතින් අපි දන්නවා සම්ප්‍රදාන කූලව මුල ඉඳන්ම එහෙම තිබුණේ නැහැ කියන එක නේද? මේ දැන් නැති වුණත් දන්නා වගේ නින්. හරි. එතකොට මේ ඉගෙනීමේ ක්‍රියාවලිය ගැන හිතන්න. රයිට්. මට ඕනි ඉක්මනට සිලබස් එක අව කරලා ඕගලන්ව තෘප්තිමත් කිරීම නම්. හරි. මම මේ මුකුත් කතා කරන්න ඕනේ නැහැ. මම කරන්න ඕනේ මොකද්ද? ටටක් ගාලා කරගෙන යන්න. එතකොට ඕගලක් මොකද කියන්නේ? ආ නියමයි පන්තියේ ඉක්මනට සිලබස් එක කවර් වෙනවා අපිට හොඳට එක්සෑම් දෙන්න පුළුවන් කවදාවත් එහෙම වෙන්නේ නැහැ අපේ. හරි මම කියන්නේ කවුරු හරි මේ වෙනකොටත් පන්තියේ ඉන්නව නම් ඕ දැනට පන්තිය ඇවිල්ලා නැවතිලා ඉන්නව නම් ඔයගොල්ලන්ගේ යාළුවෝ කවුරු හරි එහෙම කියන මේ මිත්‍යාවෙන් ඔයගොල්ලෝ ගැලවෙන්න සිලබස් කවර් කරා කියලා කවදාවත් ළමයි ගොඩ යන්නේ නැහැ. ළමයා ගොඩ යන්නේ සිලබස් එක තුල ගොඩ නැගුණොත් විතරයි. සිලබස් කවර් කිරීම කොහොමත් අපි විසින් කරන දෙයක් සහ කළ යුතු දෙයක්. ඒක කරන්න ඕනි කාලට අනිවාර්යෙන් කරනවා. හරි. ඒ පස්සේ නෙමෙයි ඔයගොල්ලෝ දුවන්න ඕනි. ඔයගොල්ලෝ දුවන්න ඕනි මොකක් පස්සේද? ඉගෙන ගන්න විෂය කරුණු පස්සේ. ඒ ඉගෙන ගන්න හැම විෂය කරුණක්ම වඩා හොඳින් තහවුරු වෙනවා නම්, වඩා හොඳින් අවබෝධ වෙනවා නම් අන්න ඔයගොල්ලෝ පුතේ දියුණුවයි සමත්. ඔක තමයි වෙන්න ඕනේ ඈ. හරි. සදීපා පැහැදිලි කරපු ආකාරය ඉතාම පැහැදිලි. ඔව් දැන් මේකේ එක්සෑම් සහ සබ්ජෙක්ට් කියන වගු දෙක අතර සම්බන්ධතාවය මෙනි ටු මෙනි කියන එක අපිට බාහිරින් බලපුවාම පේනවා. ඒ කොහොමද? ඇයි මේ තුන්වෙනි වගුවක් හැදිලා තියෙන්නේ? මේක තුන්වෙනි වගුවක් කියලා අපි කියන්නේ කොහොමද? මේ වගුවේ exam වගුවේ තියෙන exam ID කියන උපලගියක් තියෙනවා. subject වගුවේ තියෙන subject ID කියන උපලගියක් තියෙනවා. ඉතින් අපි දන්නවා subject කියන වගුවේ ප්‍රාථමික අතර උපලගිය වෙන්න ඕනි subject ID එක. නේද? exam වගුවේ ප්‍රාථමික අතර උපලගිය වෙන්න ඕනි exam ID එක. එහෙමනම් පුතේ කිසියම් වගු දෙකක ප්‍රාථමික යතුරු උපලකි දෙක තවත් වගුවකට ඇතුළත් වෙලා තියෙනවා නම් කිසියම් වගු දෙකක ප්‍රාථමික යතුරු උපලකි දෙක තවත් වගුවකට ඇතුළත් වෙලා තියෙනවා නම් අපිට සැක හිතන්න පුළුවන් right උපකල්පණයකට එන්න පුළුවන් නැත්නම් අදහසකට එන්න පුළුවන් ඒ ඇතුළත් වෙලා තියෙන වගුව තුන්වෙනි වගුව එතකොට අර වගු දෙක අතර සම්බන්ධතාවය many to many නිසා හැදිච්ච තුන්වෙනි වගුව කියලා ඒ නිගමනයට සදීප ආවා. හරිද? එතකොට ඒක තහවුරු කරගන්න පුළුවන් පුතේ ඇතුලේ තියෙන දත්තාරණා. හරි බලන්න මේ බලන්න එයා ඉතින් පැහැදිලිව කියනවා. දැන් බලන්න මෙතන ගන්න පේනවා. මෙතන තියෙනවා exam 002 exam 002 exam 002. එතන exam 002 කියලා කියන්නේ A level exam එකනේ පුතේ. exam 002 කියලා කියන්නේ A level exam එක. එතන මේ කියන්නේ මේකෙන් කියන්නේ මොකද? එකම විභාගය. 002 කියන්නේ A level එක. එකම විභාගෙට විෂයන් තුනක් ඇවිල්ලා තියෙනවා මේ තියෙන. මෙතන exam 002 sub 001. මේක sub 002, මේක sub 003. එතන මෙන්න මේ උපලැකියාන තුන පරීක්ෂා කරාම ඔයගලන්ට පේනවා මේ උපලැකියාන තුනෙන් ඔයගලන්ට පෙන්නනවා මොකක්ද? මෙන්න මේ උපලැකියාන තුනෙන් ඔයගලන්ට පෙන්නනවා මොකද්ද? එකම විභාගයට විෂයන් කිහිපයක් සම්බන්ධයි කියලා. එකම විභාගයට විෂයන් කිහිපයක් සම්බන්ධයි. ඒක පැත්තක්. එහෙනම් ඒක අනිත් පැත්ත ඔයගොල්ලෝ හිතන්න ඕනි එක විෂයක් විභාග කීයකට සම්බන්ධද? ඒක පෙන්නනවා මෙතනින් නේ. sub 001 sub 001 කියන්නේ පුතේ එකම විෂය මෙතන exam 01 exam 02. එතකොට මෙන්න මේකෙන් පෙන්නනවා මොකද්ද? මෙන්න මේ දෙකෙන් පෙන්නනවා මොකද්ද?
එකම විෂය විභාග දෙකක පාවිච්චි වෙනවා. එකම විෂය විභාග දෙකක. එතකොට මේ තියෙන්නේ විෂය සම්බන්ධ විස්තරේ, මේ තියෙන්නේ විභාග සම්බන්ධ විස්තරේ. එතකොට විෂය සම්බන්ධ විස්තරේ තියෙන විෂය සම්බන්ධ මේ වගුවේ. එතකොට විෂය සම්බන්ධ වගුවේ තියෙන එක උපල කියානයකට සම්බන්ධ විභාග දෙකක් තියෙනවා කියලා පැහැදිලි. ඊළඟ විභාග සම්බන්ධ වගුව ගැන හිතුවොත් එකම විභාගයට අදාළ විෂයන් කීපයක් තියෙනවා කියන්න බෑ. නේ බලන්න මේ එකම විභාගය මේ තුනම පුතේ exam 002 එකම විභාගයට විෂයන් කිහිපයක් තියෙනවා. ඒ වගේම එකම විෂය විභාග කිහිපයක පැවැත්වෙනවා දෙකක්. එහෙනම් අපි තා පැහැදිලි exam සහ subject කියන වගු දෙක අතර සම්බන්ධතාවය මොකද්ද? many to many. ඒක මත පිටුනුත් අපිට තීරණය කරන්න පුළුවන්. ඒක හරියටම ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන් කොහොමද? තියෙන දත්තම. එතකොට ඔයගලන්ට විභාගයට මේ වගේ වගුවක් දුන්නොත් ඒ වගුව පදනම් කරන් පුතේ තීරණයකට එන්න පුළුවන් තමයි තියෙන්න ඕන. සමහර අවස්ථා තියෙන්න පුළුවන් මේ exam සහ subject කියන වගු දෙක දෙන්නේ නැතුව මේක විතරක් දෙන්න. exam subject කියන වගුව විතරක් දීලා ප්‍රශ්න අහන්න පුළුවන්. ඒත් ඔයගලන්ට අදහසට එන්න පුළුවන් වෙන්න ඕනි මේ තියෙන්නේ තුන්වෙනි වගුව. එහෙනම් මූලික වගු දෙකක් තියෙන්න ඕනි. ඒ වගු දෙක මෙන්න මේ ආකාරයෙන් ගිය යුතුයි. ඒ අදහසට එන්න පුළුවන් කමක් තියෙනවා. එහෙමනම් පුතේ දැන්ම සම්පූර්ණ. හරිද? එතන මේ වෙලාවෙම 100% දැන්ම සම්පූර්ණ කරගන්න බෑ කියන එක මම දන්නවා. මොකද හේතුව මේක ප්‍රශ්න කරලා රිවිෂන් කරලා එහෙම කරපුවාමනේ මේ දැනුම එන්නේ. මම පුළුවන් තරම් උත්සාහ කරන්නේ තියරි එක ඉගෙන ගන්න වෙලාවෙම ලබා දිය යුතු උපරිම දේ ලබා දෙන්න. එතකොට උපරිම දේ ලබා දෙනකොට අඩුම ගන්න 70% 80% පුතේ ඔයාලට අහු වුණොත් ඔයගොල්ලෝ ගොඩ. හරි? නේ? ඒ අහුවේ කියන විශ්වාසය මත තමයි මම මේ උගන්වගෙන යන්නේ. හරි. කාර්ය පැහැදිලි. එහෙනම් අපිට ප්‍රශ්නෙට උත්තරයක් ගත්ත හැකි මේ වෙලාවෙම මම ඇහුවේ අමතර ප්‍රශ්නයක් විභාග ප්‍රශ්නේ තමයි මොකද්ද බලා ගන්න විභාග ප්‍රශ්නේ තමයි මේක නම් බොහොම සරලයි මෙතින් පාද සඳහන් දෙය අතුරෙන් exam subject වගුව සඳහා නිවැරදි ප්‍රාථමික යතුරු වන්නේ කුමක්ද? exam subject වගුව කියන්නේ ඔයගොල්ලෝ දැන් දන්නවා තුන්වෙනි වගුව. එතකොට මේ දැන් අපි දන්නවා මේ subject වගුවේ ප්‍රාථමික යතුරු මොකක්ද? subject ID. අනිවාර්යයෙන් exam වගුවේ ප්‍රාථමික යතුරු මොකක්ද? exam ID. ඒක පැහැදිලිද? එහෙනම් exam subject වගුවේ ප්‍රාථමික යතුරු මොකක්ද? many to many relationship එකක් ප්‍රායෝගිකව ගොඩනැගීම සඳහා හදන තුන්වෙනි වගුවේ ප්‍රාථමික යතුරු වෙන්නේ මොකක්ද කියන්නේ මොකද්ද අනිවාර්යයෙන්ම පුතේ මේ ප්‍රාථමික යතුරු පිළිබඳ අදහසක් අපිට තියෙන්න ඕනේ මොකද්ද අදහස අනිත් වගු දෙකේ ප්‍රාථමික යතුරු දෙක subject id exam id අනිත් වගු දෙකේ ප්‍රාථමික යතුරු දෙකේ එකතුව අනිත් වගු දෙකේ ප්‍රාථමික යතුරු දෙකේ එකතුව. එතකොට පුතේ එහෙම උපලැකි දෙකක් එකතු කරලා ප්‍රාථමික යතුරක් හදනවා නම් ඒකට කියන්නේ මොකක් කියලා? උපලැකි දෙකක් එකතු කරලා ප්‍රාථමික යතුරක් හදනවා නම් ඒකට කියන්නේ සංයුක්ත යතුර. කම්පොසිට් කී. ඒ කියන්නේ මේ exam subject වගේ ප්‍රාථමික යතුරු වෙන්නේ මේ උපලැකි දෙකේම එකතු. දෙකම එකතු වෙලා හැදෙන්නේ නැහැ. තනියෙන් හදන්න බෑ. ඔයාලට පේනවනේ මේ. තනියෙන් හදන්න බෑ කියලා පේනවා මේ exam ID එකේ තියෙනා මොකද්ද? එකම දත්තේ මේ repeat වෙලා. ඒ කියන්නේ එකම දත්තේ කිසියම් උපලැකියක අනුපිටපත් වෙනවා නම් කවදාවත් ඒ උපලැකිය ප්‍රාථමික යතුරු වෙන්න බෑ. මොකද ප්‍රාථමික යතුරක් වෙන්නේ අනිවාර්යයෙන්ම අනන්‍ය දත්තයක්. ඒ දත්තයේ සීමා වෙන්න ඕනි ඒකට විතරයි. නමුත් මේකේ පැහැදිලිව පේන්න තියෙනවා මේක තනියෙන් ගත්තොත් එකම දත්තේ අනුපිටපත් වෙනවා. මේකත් තනියෙන් ගත්තොත් එකම දත්තේ අනුපිටපත් වෙනවා. හැබැයි මේ දෙක එකතු ගන්නකො මේ දෙක එකතු ගත්තාම බලන්න. exam 001 subject 001. එතකොට exam 001 සහ sub 001 කියලා කියන එක මේ දෙක එකතුව තව දැනක තිබුණා නම් මේ විදිහට. exam 001 sub 001 කියලා පුතේ මෙන්න මෙහෙම තිබුණා නම් මොකද වෙන්නේ මේ එකතුවක් තව පාරක් මෙතන තියලා අතට ඩුප්ලිකේට් වෙලා ඒ කියන්නේ මේකම නැවත තියෙනවා එහෙනම් මේ දෙක එකතුව ප්‍රාථමික යතුරු වෙන්න බෑ
දැන් හිතන්න මේ තුන්වෙනි වගුවේ එහෙම දෙයක් වෙන්න පුළුවන් ඒක හිතන්නකො exam 001 සහ sub 001 කියන මේ දෙකේ එකතුව සහිත උපලැකියානයක් තව තියෙන්න පුළුවන් මේ විදිහට යනවා මේ වගුවේ දැන් මම මේ දාලා පෙන්න පුදී ඇත්තනම ප්‍රායෝගිකව වෙන්න පුළුවන් බෑ වෙන්න බෑ වෙන්න බෑ ඇයි ඔය exam 001 කියන exam එකට sub 001 කියන විෂය ක්‍රියාත්මක වෙනවා කියන එක එක උපලැකියකින් කිව්වට පස්සේ පුතේ ඒක තව පාරක් කියන්නේ නැහැ නේ අපි නේද හරි නියම ඔයගොල්ලන්ගේ රෙජිස්ට්‍රේ පන්තියේ තියෙන රෙජිස්ට්‍රේ එකේ ඔයගොල්ලන්ගේ නම තියෙන අපි හිතමු 22ට තියෙන නේ 22ට තියෙන නම පුතේ ආයි පාරක් 33ට තියෙන්නේ නැහැ නේ නැත්නම් 12ට හරි 11ට හරි 10ට හරි තියෙන්නේ නැහැ නේ රෙජිස්ට්‍රේ එක ළමයෙක්ගේ නම තියෙන එක තැනකයි එහෙමනේ ඒ වගේ මේ උපලැකියානේ නැවත මේ වගුවට ඇතුළත් වෙනවා නම් ඒක වැරදි එතන දත්ත ඇතුළත් කිරීමේ වරදක් තියෙන්නේ එහෙම වෙන්න බෑ පැහැදිලිද එතකොට පුතේ මේ උපලැකිය දෙක ප්‍රාථමික අතර විදිහට නම් කරලා තියෙනවා නම් කවදාවත් මේ විදිහේ දත්ත ඇතුළත් කිරීමක් කරාට පස්සේ නැවත වැරදිලා හරි මෙහෙම දත්ත ඇතුළත් කිරීමක් වුණොත් ඒට එන්ටර් කරන එකනා තින් දත්ත ඇතුළත් වීමක් වුණොත් අක්කාර මැසේජ් එකක් එනවා මේ දත්ත පිළිගන්න බෑ කියලා මේ දෙක මූලික කරන් ප්‍රාථමික අතුරක් හදලා තියෙනවා ඒ නිසා මෙහෙම සංකලනයක් නැවත එන්න බෑ කියලා කියනවා එක software එකෙන් දැනුම් දෙනවා system එකෙන් දැනුම් දෙනවා ඒක user ඒ ගැන සැලකිලිමත් විය යුතුයි දත්ත බාර ගන්න නැහැ ඉතින් ඒක ගොළුපු වාසියක් ඒ නිසා මෙහෙම දෙයක් උදේ කවදාවත් වෙන්න බෑ එහෙනම් මොකද අපිට අවසන් කියන්න තියෙන්නේ ඔය exam subject කියන වගේ ප්‍රාථමික අතුර වෙන්නේ exam id සහ subject id කියන උපලැකි දෙකේ එකතුව එතකොට මේ 2014 ප්‍රශ්නයක් මේ හරි එතන උත්තරේ ඉන්න මොකද්ද exam id subject id උත්තරේ දෙකෙන් දු පාසඳාන් දෙය අතුරෙන් exam subject වගුව සඳහා නිවැරදි ප්‍රාථමික අතුර වන්නේ හරි ඒක පදනම් කරන් තවත් ප්‍රශ්න අහලා තිනවා ඒව මේ වෙලාවේ කතා කරන්න බෑ මෙතන තාම අපි ඇවිල්ලා නැහැ හරි මේ තියෙන්නේ ඉස්සරහදී අපිට ඉගෙන ගන්න තියෙන ER diagrams කියන diagrams වර්ගය ඊගාට මේ තියෙන්නේ SQL හරි ඒ සියල්ල පදනම් කරන් තමයි ප්‍රශ්න හදලා තියෙන්නේ ඒකට පේනවා 2014 අවුරුද්දේ විතරක් database වලින් ප්‍රශ්න කීයක් ඇවිල්ලාද බලන්න 1 2 3 4 5 ප්‍රශ්න පහක් ඇවිල්ලා තියෙනවා 2014 ප්‍රශ්න පහක් පිටි ප්‍රශ්න පහක් ඇවිල්ලා තිනවා 15 බලන්න 1 2 3 ආයි අර වගේ වගු ටිකක් දීලා තිනවා 4 2015 පහක් ඇවිල්ලා තිනවා 16 1 2 3 4 5 2016 දුසේ 6ක් ඇවිල්ලා තිනවා 17 1 2 3 4 5 පහක් ඇවිල්ලා තිනවා right right අපි අවසානටම බලන්න 2020 කොහොමද බලන්න 2020 ගිය අවුරුද්දේ 1 2 3 4 5 6 කියලා තියෙනවා ඒ කියන්නේ ඔයාලා තේරුම් ගන්න ඕනි database පාඩමෙන් සාමාන්‍යයෙන් පිට ප්‍රශ්න 5ක් 6ක් එනවා කියන එක හරි එහෙනම් අපි ඔතනින් ඒ කාරණේ කතා කරන එක නවත්තමු මට උවමනාව තිබුණේ रिलेशनशिप संबंध उपलब्धि अनिवार्य
right මමගොඩ පොඩි උදාහරණයක් කියන්නම් right දැන් අපි මේ වෙනකොට තීරණය කළා තියෙනවා අපිට ආරාධනාවක් ආවා ඒ ආරාධනාව මත ඇම්බිලිපිටියේ වික්ටරි ආයතනයේ උගන්නන ටෙක් ස්ටාප් එක ඒ කියන්නේ ටෙක්නොලොජි උගන්න ගුරු මණ්ඩලය මමයි දිනේෂ් සරුයි ඊගාට ගුවන්ක සේරු සරුයි අපි තුන් දෙනා ත ආරාධනාවක් ආවා මොනරාගල ආයතනයේ හරි ටිකක් දුරයි මුලදී අපි ඒකට කැමති වුණෙත් නැහැ මොකද සෑහෙන දුරක් යන්න තියෙන නිසා නමුත් එහෙ ළමයි ගැන හිතලා එහෙට එන්න කියලා අපිට ආරාධනාවක් දැන් ඇවිල්ලා තිනවා ඒකට අනුව මූලික ක්‍රියාකාරකම් පටන් ගන්න තියෙනවා මම කියන්න හදන්නේ ඔයගලන්ට එක කාරණයක් හරි ගිය පාර ගිය අවුරුද්දේ මම දන්නේ නැහැ වාර්තා නිවැරදිද කියලා නමුත් අපිට එහෙන් ආයතනය හරහා අපිට දැනුම් දුන්න එක තමයි right මුළු මොනරාගල දිස්ත්‍රික්කයෙන් පුතේ ICT වලට ගිය අවුරුද්දේ තිබුණේ A8යි ICT වලට A8යි තිබලා තියෙන දිස්ත්‍රික්කය A8න් එකක් මගේ ගෝලයේගේ එක ෂුවර් නේ දිස්ත්‍රික්ක තුන්ගිනිය ඇවිත් එක්කෙනා නේ එයාගේ ඒක එතකොට පුතේ ඇම්බිලිපිටියේ ක්ලාස් එකේ විතරක් මගේ A තිබුණා 12 හරි 2021 කණ්ඩායම පුතේ ලොකු ලොකු කණ්ඩායමක් විභාගයට ගියේ නැහැ මොකද මම දැන් අවුරුදු දෙකකට විතර කලින් ඇම්බිලිපිටිය පන්ති පටන් ගත්තේ. හරි. ඒතකොට ලොකු කණ්ඩායමක් විභාගයට ගියේ නැහැ. විභාගයට ගියේ 30කටත් අඩු ප්‍රමාණයක් 26ක් හෝ 27ක් වගේ ප්‍රමාණයක් තමයි විභාගයට ගියේ ඇම්බිලි ක්ලාස් එකේ 2021 කණ්ඩායමේ. හරි. එතකොට ඒ ළමයින්ගේ ඔයගොල්ලෝ බලන 150කට ආසන්න ප්‍රමාණයකට ඒ තියෙනවා. ඒ කියන්නේ ඒ 12ක් තියෙනවා. එතකොට මුළු මොණරාගල දිස්ත්‍රික්කයේ තියෙන ඒ ප්‍රමාණයට වඩා වැඩි අපේ ඇම්බිලිපිටි පන්තියේ විතරක් ඒ ප්‍රමාණය. හරි. ඒ 28ක් තියෙනවා රතන ක්ලාස් එකේ. පැහැදිලිද? හරි. එතකොට මම තත්ත්වයේ මේ කිව්වේ ඈ ඒ නිසා ඒ ගැන හිතන්න එතන ඕගොල්ලන්ගේ කණ්ඩායම ගත්තොත් එහෙම නෙමෙයි ළමයි සංඛ්‍යාව වැඩි ඒ හින්දා ඕගොල්ලන් කණ්ඩායමෙන් අනිවාර්යෙන්ම අවමෝෂයෙන් ඒ සංඛ්‍යාව ඔව් 30 35ක්වත් තිබිය යුතුයි අඩුම 30ක්වත් තියෙන්න ඕනි එහෙනම් ඊට වැඩි වෙන තරමට හොඳයි ඒක කරගන්න බැරි නෑ ඔක්කොටම ඒ ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි ඈ හරි අපි දැන් ඉස්සරහට යමු රයිට් මම මේ කතා කරේ ඇබිලිටි සංසන්දනය කළ මොනරාගලත් එක්ක right බානුපතේ 16 වෙනි පිටුවේ තියෙනවා සම්බන්ධක දත්ත සමුදාවක ඇති වාසි. ඒක පොඩි තියරි කැලලා සම්බන්ධක දත්ත සමුදාවක ඇති වාසි. ඒ කියන්නේ මේ රිලේෂනල් ඩේටාබේස් එක තියෙන වාසි මොනවද කියන එක. right පොඩි තියරි කැලලක් තියෙනවා. ඔයගොල්ලන් පේනවා ඒතර 16 වෙනි පිටුවේ රූල් කිහිපයක් ඉඳ තියලා තියෙනවා. 17 වෙනි පිටුවක් ඒකට ඉඳ තියලා තියෙනවා. right ටග්ගල අපි ටික ලියලා අවසන් කරමු. ඒකේ मेन मेहम लिया मेहम इसल पड़ी विस्तर लियमो लिया संबंधता दत्त समुदाय संबंधता दत्त समुदाय संबंधता दत्त समुदाय සම්බන්ධතා දත්ත සමුදාව තුළ ඇති අවයවයන් අතුරින් සම්බන්ධතා දත්ත සමුදාවක් තුළ ඇති අවයවයන් අතුරින් ඇති අවයවයන් අතුරින් මූලිකම සම්බන්ධතා දත්ත සමුදාවක් තුළ ඇති අවයවයන් අතුරින් මූලිකම අරසිරක් ගහලා ලියන්න පුතේ ප්‍රධානම මූලිකම අරසිරක් ප්‍රධානම මූලිකම අරසිරක් ප්‍රධානම අවයවයන් විශේෂය වන්නේ මූලිකම අරසිරක් ප්‍රධානම අවයවයන් විශේෂය වන්නේ අවයවයන් විශේෂය වන්නේ වගු අවයවයන් විශේෂය වන්නේ
වගු අරසිරක් සම්බන්ධක වගු හරස්සිරක් සම්බන්ධක වේ මූලිකම අවයවයන් විශේෂය වන්නේ වගු හරස්සිරක් සම්බන්ධක වේ හරි ඒ කියන පුතේ සම්බන්ධතා දත්ත සමුදාවක් ඇතුලේ අවයවයන් කිහිපයක් පවතින්න පුළුවන් අවයවයන් වර්ග කිහිපයක් පවතින්න පුළුවන් හරි අපි කියනවා සමහර අවයවයන් වලට ෆෝම්ස් කියලා තව අවයවයන් වලට ක්වරීස් කියනවා රිපෝර්ට්ස් කියනවා මැක්‍රෝස් කියනවා පැහැදිලිද සම්බන්ධතා දත්ත සමුදාවක් ඇතුලේ අවයවයන් ආකාර කිහිපයක් තියෙනවා ඒ අවයවයන් ආකාර කිහිපය අතුරින් පුතේ ප්‍රධානම අවයවයන් ආකාරය තමයි මේ වගු කියලා කියන්නේ ඒකට හේතුව වගු වල තමයි දත්ත ගබඩා වෙන්නේ වෙන කිසිම තැනක දත්ත තියෙන්න බෑ හරි රයිට් අලුත් පෙළක ලියන්න දර ලකුණක් දාලා මේට හේතුව වන්නේ අපි කියනවානේ ප්‍රධානම අවයවයන් වර්ගයේ මූලිකම අවයවයන් වර්ගයේ වගු කියලා නැත්නම් ඒකට අපි සම්බන්ධ කියලා කියනවා අලුත් පෙළක ලියන්න මේට හේතුව වන්නේ මේට හේතුව වන්නේ මේට හේතුව වන්නේ දත්ත සමුදාවක් තුල ගබඩා කරන මේට හේතු වන්නේ දත්ත සමුදාවක් තුල ගබඩා කරන මේට හේතු වන්නේ දත්ත සමුදාවක් තුල ගබඩා කරන සියලුම දත්ත මේට හේතු වන්නේ දත්ත සමුදාවක් තුල ගබඩා කරන සියලුම දත්ත වගු තුලට මේට හේතු වන්නේ දත්ත සමුදාවක් තුල ගබඩා කරන සියලුම දත්ත වගු තුලට ඒකරාශී වී වගු තුලට ඒකරාශී වී වගු තුලට ඒකරාශී වී ගබඩා විය යුතු වීමයි ඒකරාශී වී ගබඩා විය යුතු ඒකරාශී වී ගබඩා විය යුතු වීමයි ඒකරාශී වී ගබඩා විය යුතු වීමයි ඒ කියන්නේ පුතේ ඩේටාබේස් එකක ඩේටා ස්ටෝ වෙනකොට ඒ ස්ටෝ වෙන ඩේටා සියල්ලම අනිවාර්යෙන් වගු තුලට ඒකරාශි වෙලා ස්ටෝ වීම ගබඩා වීම සිදු විය යුතුමයි. එහෙනම් දත සමුදාවක් ඇතුළේ තියෙන අවයවයන් අතරින් ප්‍රධානම විශේෂම වැදගත්ම අවයවය විදිහට සැලකන්නේ වගුව. නැත්නම් සම්බන්ධකය. රූලක් අරින්න රූලක් කරලා අලුත් පෙළක ලියන්න ඉඩ තියෙනවා. එහා පැත්තේ සම්පූර්ණ පිටුවක් තියෙනවා ඈ. ලියන්න එසේම එසේම වගුවලට අමතරව එසේම වගුවලට අමතරව එසේම වගුවලට අමතරව දත්ත සමුදාවක් තුල එසේම වගුවලට අමතරව දත්ත සමුදාවක් තුල තව අවයවයන් පවති එසේම වගුවලට අමතරව දත්ත සමුදාවක් තුල තවත් අවයවයන් පවති තවත් අවයවයන් පවති රයිට් පවති ෆුල් ස්ටොප් ආය අලුත් පෙළක ලියන්න ඒවා ආකෘති
ඒ කියන්නේ forms ඒවා ආකෘති ඒ කියන්නේ forms කමා විමසුම් ඒ කියන්නේ queries කමා ඒවා ආකෘති ඒ කියන්නේ forms විමසුම් queries वार्ता रिपोर्ट्स सार्व मैक्रोस एवा आकृति फॉर्म्स विमसुम क्वेरीज वार्ता रिपोर्ट्स सार्व मैक्रोस කියලා ඩොට් එකක් දාලා යන්න ආදී ලෙස වේ මැක්‍රෝස් ආදී ලෙස වේ ආදී ලෙස වේ ආයතයකට එන්න ආදී ලෙස වේ ෆුල් ස්ටොප් ආයතයක ලියන්න මෙම අවයවයන් මගින් මෙම අවයවයන් මගින් මෙම අවයවයන් මගින් දත්ත සමුදාවක් තුල ගබඩා කර ඇති මෙම අවයවයන් මගින් දත්ත සමුදාවක් තුල ගබඩා කර ඇති මෙම අවයවයන් මගින් දත්ත සමුදාවක් තුල ගබඩා කර ඇති දත්ත සමුදාවක් තුල ගබඩා කර ඇති දත්ත හැසිරවීම දත්ත සමුදාවක් තුල ගබඩා කර ඇති දත්ත හැසිරවීම දත්ත සමුදාවක් තුල ගබඩා කර ඇති දත්ත හැසිරවීම සිදු කරයි දත්ත හැසිරවීම සිදු කරයි රයිට් එතකොට ඔබ තමයි පුතේ සම්බන්ධතා දත්ත සමුදාවක අභ්‍යන්තරයේ පිළිබඳ කියන්න තියෙන්නේ එතකොට සම්බන්ධතා දත්ත සමුදාවක් ගත්තාම ඒ දත්ත සමුදාව ඇතුලේ තියෙන ප්‍රධානම අවයවයන් වර්ගයේ විශේෂය තමයි වගු නැත්තම් සම්බන්ධක කියලා අපි කියන්නේ ඉංග්‍රීසියෙන් කියනවා relations කියලා relationships කියලා කියන්නේ වගු අතර තියෙන සම්බන්ධතාව වලට වගුවට සම්බන්ධකයේ කියනවා වගු අතර තියෙන සම්බන්ධතාව තමයි අපි relationship එක කියලා කියන්නේ. ඒතර වගු වලට අමතරව පොතේ දත්ත සමුදාවක් ඇතුලේ මේ කියන ආකාරයේ අවයවෙන්නුත් පවතිනවා දත්ත හැසිරවීම සඳහා. right? එතකොට මේව ගැන අවබෝධයක් ඕලන්ට මේ ICT ඇතුලේ ලබා දෙන්නේ නැහැ. ඒක syllabus එකේ නෑ හැබැයි සාමාන්‍ය පෙළ ICT වල ඔක හඳුන ගන්න තියෙනවා හරි මොකද හේතුව අපි කියන්නේ ඇඩ්වාන්ස් ඩේටාබේස් වලට යනකොට මේ අවයවයන් වැදගත් වෙන්නේ නැති නිසා ඒක තේරුම් ගන්න නෑ සාමාන්‍ය පෙළ ICT වලදී හරි අපි දන්නවා 10 ශ්‍රේණියේ 9 වෙනි පාඩම තමයි දත්ත සමුදා කළමනාකරණය කියන පාඩම 10 වෙනි ශ්‍රේණියේ අවසාන පාඩම නැත්නම් 9 වෙනි පාඩම තමයි ඩේටාබේස් මැනේජ්මන්ට් කියන පාඩම ඒ පාඩම ඇතුළතදී මේ සම්බන්ධතා දත්ත සමුදාවක් කියන්නේ මොකක්ද කියන එක ළමයෙකුට උගන්වනවා. ඒකෙදී වගු ගැන සම්බන්ධක ගැන කතා කරනවා වගේම මේ කියන අවයවයන් ගැන කතා කරනවා. නමුත් උසස් පෙළදී පුතේ වගු ගැන කතා කරනවා විතරයි මේවා ගැන කතා කරන්නේ නැහැ. ඒ කියන්නේ මේවා ගැන කතා කරන්නේ නැත්තේ ඔකට මම කිව්වා ඇඩ්වාන්ස් ඩේටාබේස් වලදී. ඒ කියන්නේ දත්ත සමුදා කළමනාකරණ ක්‍රියාවලියේ උසස් තත්වයට එනකොට මේ අවයවයන් අවශ්‍ය නැහැ. හරිද එතකොට ඔයාලා දැන් තේරෙන්න ඕනි පොඩි හිස්තැනක් තියෙනවා මොකද ඒ හිස්තැන ඇයි ඇඩ්වාන්ස් ඩේටාබේස් මැනේජ්මන්ට් වලට එනකොට මෙවැනි අවයවයන් අවශ්‍ය නොවෙන්නේ ඒ අවශ්‍ය නොවන නිසා තමයි පුතේ උසස් පෙළදී මේ අවයවයන් ගැන කතා කරන්නේ නැත්තේ හරිද
ඊට පස්සේ කැම්පස් ලෙවල් එකේදී ඒක කොහොමවත් කතා කරන්නේ නැහැ. මට පොඩි අදහසක් දෙන්න. ඇයි ඇඩ්වාන්ස් ඩේටාබේස් වලදී මේ අවයවයන් පිළිබඳව කතා කරන්නේ නැත්තේ? ඔයගන්ට අදහස තියෙනවා. දත්ත සමුදා කල්පනා කරන ක්‍රියාවලිය පුතේ පොඩ පොඩ උසස් වෙනකොට මේ අවයවයන් පිළිබඳ සාකච්ඡා කිරීම කතා කිරීම සහ භාවිතය අයින් වෙනවා ඉවත් වෙනවා මම අහන්නේ ඇයි මේ ක්‍රියාවලිය පිළිබඳ පැතුම දැනුමක් ඔයගොල්ලෝ මේ වෙනකොට ලබාගෙන තියෙනවා නම් උත්තර දෙන්න පුළුවන් හැබැයි මම කතා කරන්න ආවේ නම් ඒ දැනුම ලබා දිය යුතුයි කියන ස්ථාවරයෙන් ඈ ඒක හිතා ගන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට බරක් හොඳයි दत्त समुदाय कर्मणा करण क्रियावली उसस्वेंड उसस्वेंड मे कियन अवयवयन पिलिबंद साकच्छा करीम ए कियन कथा करीम भाविते अन्य राइट कौद तमिदु कियनवा राइट बहुमदाय पुते दिन्ने उत्तर देना बलन्न तमिदु कियनवा डेटा हैंडल करन्न वेनम सॉफ्टवेयर हदन निसा राइट शरणि कौशल प्रोग्राम्स करन्न निसा बहुमत अवधि अतिशयं वेदगत्ते हरि हरियटम हरि दिन्नगेम उत्तर देकम ओन्नोक तमा उदे अर मम अपेक्षा कर देनु पैदिली इति मट संतोषय अवंकोम ने एतकोट मम मे गत्त उत्साहे प्रतिफल तीनवा कियन एक हरि एतकोट अनित्तयत् क्रमानुकूलव एतेंट एन्न ओनी ऐ हरि मम कियन्ने अनित्तयट देनुम नै कियला नमुत एकपार्ट ओगलन्ट मेके हितेन्ने හරි දැන් ඔයගොල්ලෝ බලන්න පුතේ මම නෝට් එකේ දුන්නා දත්ත සමුදාවක් ඇතුලේ මේ ආකෘති වෙන්න පුළුවන් විමසුම් වෙන්න පුළුවන් වාර්තා වෙන්න පුළුවන් සාර්ව වෙන්න පුළුවන් මේ සියල්ලම වෙන්න පුළුවන් හරිද මේ සියල්ලම දත්ත සමුදාවක් ඇතුලේ නිර්මාණය කරන්න මොකටද දත්ත හසුරවන්න data handle කරන්න හරි අවශ්‍ය පරිදි දත්ත පාලනය කරන්න හරි දත්ත සමුදාවක දත්ත ගබඩා කරලා තියාගෙන ඉන්න පුතේ නේ අර සාමාන්‍යයෙන් කියන්නේ අර නේ මේ මොකද්ද මේ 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 යුද්ධෙර නැති කඩුව කොස් කොටන්නද කියලා අහන්නේ අන්න ඒ වගේ දත්ත සමුදාවක් ඇතුලේ දත්ත ගබඩා කරලා තියාගෙන ඉන්නේ ආසාවට නෙවෙයිනේ දත්ත සමුදාවක් ඇතුලේ දත්ත ගබඩා කරලා තියාගන්නේ අවශ්‍ය පරිදි මෙහෙවලා අවශ්‍ය තොරතුරු නිර්මාණය කරගන්න ඒ කියන්නේ අවශ්‍යතාවයේ එතකොට එවැනි දේවල් කරන්න තමයි පුතේ මේ අවයවයන් තියෙන්නේ හැබැයි අපි දන්නවා एडवांस डेटाबेस वाले याना कोटे के अंदर तो समुदाय कलमना करने क्रमानुकूल उसस विना कोटे वैधगत विने दत्ता समुदाव सार्थको गढ़ने की इमो पामनाई इड पासे दत्ता समुदाव ऐतुरे तीन दत्ते हैंडल करन मेहेवान वेनम क्रमल एक नेता मृदुकांग निर्माणे करना एक तो हमें देना के मुत्तरे किया ने इताम वैधगत ने ए दत्त समुदाय वाले दत्त दान ना वाके में दाप दत्त आवश्य पार्टी मेहे वन मनोद हदागन ने प्रोग्राम्स करता हूँ बुद्धु पांग हदागन ना वा वो इधर मंग अंदर लोग अंडे पेन इतने में दत्त समुदाय वे तीन नॉनी बुते मनोद अत्यावश्य अवयवयन विधि एक वागु सहा ए वागु अतर गैलपेन आकार के घटना වෙනා අවයවයන් මුකුත් මේ දත්ත සමුදාව ඇතුලේ නොතිබුණාට ප්‍රශ්නයක් නැහැ මේකේ තියෙන්න ඕනි අවශ්‍යතාවයට ගැළපෙන ආකාරයෙන් ගොඩනගපු වගු වල එකතු ඒක තමයි දත්ත සමුදාව මේවත් තියෙන්න පුළුවන් නමුත් ඇඩ්වාන්ස් ඩේටාබේස් වලට එනකොට පුතේ මේවා හදන්නේ නැහැ ඒවා ඩේටාබේස් එක ඇතුලේ හදන්නේ නැහැ ඒ හැම එකකින්ම කරන කාර්යයන් ප්‍රෝග්‍රෑම්ස් වලින් කරගන්න පුළුවන් අදලා ඒවා වෙනම සේව් කරගන්න පුළුවන් print out ගන්න පුළුවන් ඒ හැම එකම කරගන්න පුළුවන් එනම් තමිද උත්තරේ හරියටම දුන්නා ශාලිනී උත්තරේ තුලත් ඒ අදහස හරියටම තියෙනවා හරි එතකොට උසස් දත්ත කරුණාකරණයට එනකොට මේවා අදාළ නැහැ අන්න ඒ නිසා තමයි පුතේ උසස් පෙළදී මේවා උගන්වන්නේ නැහැ සාමාන්‍ය පෙළදී මේවා මොකද්ද කියලා උගන්වනවා නමුත් ඒරෙල් වලදී මේවා උගන්වන්නේ නැහැ මොකද ඒරෙල් වලදී ඒවා වැඩක් නැහැ දැන් පැහැදිලිනේ හරි රයිට් එතකොට ඔය අපි හඳුනාගත්තේ සම්බන්ධතා දත්ත සමුදාවක අභ්‍යන්තරය राइट रूल कर लिया अलग हेडी ने कहा सब हेडी ने कहा उपमात्र का दे लिया अनुमात्र का दे
සම්බන්ධතා දත්ත සමුදාවක් සතුව සම්බන්ධතා දත්ත සමුදාවක් සතුව සම්බන්ධතා දත්ත සමුදාවක් සතුව පහත වාසි පවති සම්බන්ධතා දත්ත සමුදාවක් සතුව පහත වාසි පවති සම්බන්ධතා දත්ත සමුදාවක් සතුව පහත වාසි පවති right දැන් මුතේ පළවෙනි එක මේ සම්බන්ධතා දත්ත සමුදාවක් සතුව දෙන පළවෙනි ප්‍රධාන වාසිය ලියන්න එක දත්ත අනුපිටපත් වීම දත්ත අනුපිටපත් වීම දත්ත අනුපිටපත් වීම හෙවත් හෙවත් දත්ත පුනරුක්තිය එකට ඉංග්‍රීසියෙන් කියනවා data redundancy දත්ත අනුපිටපත් වීම හෙවත් දත්ත පුනරුක්තිය ඉංග්‍රීසියෙන් කියන්න data redundancy අවම කරගත හැක අවම කරගත හැක data redundancy අවම කරගත හැක right ඔයගොල්ලෝ ලොට ගන්න දත්ත සමුදා කළමනාකරණයට තියෙන ලොකුම බාධාවක් තමයි උතේ අනවශ්‍ය ලෙස දත්ත අනුපිටපත් වීම ඒ කියන්නේ එකම දත්ත නැවත නැවත දත්ත සමුදා වගුවරට ඇතුළත් වීම. ඒක සෑහෙන ගැටලුවක්. ඒ ගැටලු සම්බන්ධව අපි මේකේ අවසාන හරියේදී කතා කරනවා. හරි? ඒක තමයි දත්ත අනුපිටපත් වීම නැත්නම් data redundancy කියලා අපි කියන්නේ. අනවශ්‍ය ලෙස දත්ත අනුපිටපත් වීම ගැටලුවක්. ඒක සම්බන්ධතා දත්ත සමුදාවක තියෙන ප්‍රධාන වාසියක් තමයි අනවශ්‍ය ලෙස දත්ත අනුපිටපත් වීම කියන එක අවම කරන්න පුළුවන්. නැති කරන්න නෙවෙයි ඈ. අවම කරන්න පුළුවන්. හරි? right. අංක 2 අසංගතතාව අංක 2 අසංගතතාව ඒකද කියනවා inconsistency asangatatawa inconsistency inconsistency ආගනමුතේ ඉතුරු කැලේ කියන්න කලින් අසංගතතාව නැත්නම් inconsistency කියලා කියන එක මම දන්නේ සිංහල වචනේ සහ ඉංග්‍රීසි දේරුම උගලන්ට තේරෙනවද කියලා අපි ඇති කරගන්නද ඕනි මග හරින්නද ඕනි අපි කතා කරන්නේ වාසි ගැන හරි එතන දත්ත සමුදාවක් ආශ්‍රිතව මේ අසංගතතාවය කියන එක ඇති කරගන්නද ඕනි නැති කරගන්නද ඕනි ඒක ඇති කරගත යුතු දෙයක්ද නැති කරගත යුතු දෙයක්ද කියලා ඔයගන්න තීරණය වෙන්නේ ඔයගන්න තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නේ असंगतता मुखद हरियट दिन का उत्तर दिन बल मिसंगतता असंगतता ගැටලුකාරී තත්වයක් වගේ දෙයක්ද ඔයාලා දකින්නේ
ඔව් සර්. නිකන් අවාසනාව වගේ නේද? අවාසනාවක් මගේ අරගන්න බෑ නේද? ඔව් බොහොම හොඳයි. මම පැහැදිලි කරලා දෙන්නම් එක ලියන්න වාක්‍ය. ලියන්න. අසංගතතාව inconsistency මගහරවා ගත හැක. මගහරවා ගත හැක. අසංගතතාව වරන් ඇතුලේ inconsistency මගහරවා ගත හැක. මගහරවා ගත හැක. ඒ කියන්නේ පුතේ අසංගතතාව මගහරිනවා කියලා කියන්නේ සංගතභාවය ඇති කරගන්නවා කියන එක. ඒකත් එහෙනම් ඕනනම් ලියමු අපිට. අසංගතතාව මගහරවා ගත හැක. එනම් ඒකටම ලියන්න. එනම් එනම් සංගතභාවය. එනම් සංගතභාවය, ඒ කියන්නේ කන්සිස්ටන්සි කියන එක. එතන එනම් සංගතභාවය සංගතභාවය ඇති කරගත හැක. එනම් සංගතභාවය ඇති කරගත හැක. හරි. රයිට්. ඒතර පුතේ ඔක තේරුම තමයි. දැන් සදීපා උත්සාහ කරා ඒකට උත්තරයක් දෙන්න. ඒකේ අදහසක් තියෙනවා නොගල පීම් වගේ කියන එකේ පොඩි අදහසක් තියෙනවා. නමුත් පුතේ මේ අසංගතතාව කියන්නේ අපි ඉස්සලම සංගතභාවය කියලා හිතමුකෝ. සංගතභාවයක් කියලා කියන්නේ මේ දත්ත සමුදාව තුළ ගබඩා කරලා තියෙන දත්ත අතර සම්බන්ධතාවය වගේම මේ දත්තවල තියෙන ස්ථාවරභාවය. මේ දත්තවල තියෙන මේ දත්ත සමුදාවේ ක්‍රියාවලියට බලපාන ශක්තිමත් භාවය කියන එක තමයි සංගත භාවය කියලා කියන්නේ. ස්ථාවරයි කියලා කිව්වොත් වඩාත්ම නිවැරදි. ඒ කියන්නේ දත්ත වෙනස් වෙන්නේ නැහැ කියන එක නෙමෙයි කියන්නේ. ඒ කියන්නේ දැන් දත්ත සමුදාවක් හදන්නේ පුතේ කිසියම් ක්‍රියාවලියකට හෝ ක්‍රියාකාරකමකට අදාළ දත්ත ගබඩා කරන්නනේ. හරි. එතකොට ඒ දත්ත සමුදාව තුළ තියෙන්න ඕනි ඒ ක්‍රියාවලියට වඩාත් හොඳින් සපෝට් කරන දත්ත. එහෙම වුණොත් තමයි ඒ ක්‍රියාවලිය වඩා හොඳින් ඉටු කරගන්න පුළුවන් වෙන්නේ. හරි. එතකොට එහෙම තත්ත්වකින් දත්ත සමුදාව ගොඩනැගිලා තියෙනවා නම් ඒ දත්ත සමුදාව ස්ථාවරයි සංගතයි. හරි. තේරෙනවනේ අනවශ්‍ය විදිහට අස්ථාවර වෙන්නේ නැහැ. අන්න ඒ තමයි පුතේ වචනේ. අනවශ්‍ය විදිහට අස්ථාවර වෙන්නේ නැහැ. හරිද? දැන් පැහැදිලිද? එතකොට මොකද්ද අසංගතයි කියලා කියන්නේ පිටේ අස්ථාවරයි. අසංගත විච්ඡාම අස්ථාවර වෙනවා. අස්ථාවර නැහැ. අස්ථාවර වෙනවා. එතෙම විච්ඡා මොකද වෙන්නේ? දත්ත සමුදාව ශක්තිමත් වෙනවා. හරි? දැන් ඔය පුතේ අපි දැන් රටක ක්‍රියාවලිය සම්බන්ධව කතා කරන්නේ. රටක සම්පත් රයිට් නිසි අධ්‍යයනයකින් සහ නිසි කළමනාකරණයකින් තොරව විදේශ සමාගම් වලට විදේශ රටවල් වලට බදු දීම හෝ විකිණීම කරාට පස්සේ වෙන්නේ මොකද්ද? ඒ රට අස්ථාවර වෙනවා. හරි? මොකද හේතුව ඒ රටවල් වලට ඒ සමාගම් වලට පුළුවන් මේ අපේ රටේ සම්පත් අයිති කරගත්තට පස්සේ ඒ සම්පත් පදනම් කරගෙන අපේ රට බලපෑම් කරන්න. අපේ රට නෙමෙයි ලෝකෙ ඕනම රටක් ගත්තොත් එහෙම තමයි. හරි. ඒ නිසා මේ දැන් එතකොට දැන් අපේ රටේ පාලකයෝ අපිට ඒක කියන්නේ ආයෝජනය කියලා. එහෙමනේ කියන්නේ අපිට. මේ වරාය කොටසක් විකුණනත් අපිට කියන්නේ ආයෝජනය. මේ අපේ මොකක් හරි බලාගාරයක කොටසක් විකුණනත් අපිට කියන්නේ ආයෝජනය. හැම එකටම කියන්නේ ආයෝජනනේ. නමුත් ඇත්ත කතන්දරේ මොකක්ද? දැන් හම්බන්තොට දිස්ත්‍රික්කයේ ජීවත් වෙන දරුවෝ දැන් මේ ක්ලාස් එකට සම්බන්ධව ඉන්නවා. දැන් අපිට කලින් හම්බන්තොට වරාය බලන්න පුළුවන්කමක් තිබුණාට ගිහිල්ලා දැන් බලන්න පුළුවන්. බෑ. මොකද දැන් ඒකේ අයිතිය තියෙන්නේ 99 අවුරුදු අයිතියක් තියෙන චීනෙට. 99 අවුරුදු අයිතියක් චීනෙට අවුරුදු 99 ඉවර වෙනකොට මේ ඒ ගිවිසුමේ දෙවෙනි කොටස තියෙනවා. අවශ්‍ය නම් චීනෙට තව අවුරුදු 99ක් තියාගන්න පුළුවන්. ඉතින් අවුරුදු 99 දෙකක් කියන පුතේ අවුරුදු 198ක් නේ. අවුරුදු 198ක් යනකොට මේ ඕගොල්ලන්ගේ පරම්පරාත් ඉවරලා අපේ කොහොමත් ඉවරයි. ඕගොල්ලන්ගේත් ඉවරලා ළමයින්ගේත් ඉවරලා ඒ ළමයින්ගේත් ඉවර වෙලා නේ. පරම්පරා 3ක් 4ක් ගියාම පුතේ අලුත් උපදිනේ උන් හිතනවා මොකද්ද? ආ මේක චීනෙම තමයි කියලා. අපේ එකක් නෙමෙයි මේක චීනෙ. දැනට අපි කතා කරනවා මේක අපේ එකක් චීනෙට අපි විකුණනවා කියලා. නමුත් අනාගතේ වෙනකොට ඒක නිකම්ම චීනෙ බවට පත් වෙනවා. ඉතින් ලෝකෙ හැම වෙලා තියෙනවා. ඒක තමයි ඒවා අහිත කරයි කියලා කියන්නේ. නමුත් ඒවා වෙලා. හරි. එතකොට මේ භූමියට අපිට ඇතුල් වෙන්නවත් බෑ. මේ භූමියේ කරන්නේ මොනවද කියලා තීරණය කරන්නේ ඒගොල්ලෝ.
එතකොට ඒ කරන දේවල් අපිට හිතකර වෙන්න පුළුවන් අහිතකර වෙන්න පුළුවන් නේ අන්න ඒක තමයි අස්ථාවරයි කියන්නේ හරි එතකොට ඔයගොල්ලෝ හිතන්න දැන් මේක බොහොම පොඩි රටක් නේ ඔය රටේ දැන් ඔන්න දකුණු පළාතේ එක එක මර්මස්ථානයක් ඔය විදිහට තියෙනවා ඔය වගේ තැන් කිහිපයක පුතේ මර්මස්ථාන කිහිපයක් විදේශ බලවේග වලට විදේශ රටවල් වලට ගියාට පස්සේ හරි මුළු රටම අස්ථාවරයි ඇයි ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ගේ බලය පාවිච්චි කරලා අපිට අහිතකර දේවල් කිසියම් මොහොතක සිද්ධ කරන්න හරි ඒක කරයිද නොකරයිද කියන එක තීරණය වෙන්නේ පුතේ අනාගතය නේ ඒක අපි දන්නේ නැහැ කොහොමද වෙන්නේ කියන එක නමුත් එහෙම දෙයක් කරන්න ඉඩකඩ තියෙනවා රයිට් එහෙම ඉඩකඩක් තියෙනවා සමහර ඒවා કૃතිමව නිර්මාණය කරනවා නිර්මාණය කරලා රටවල් අස්ථාවර කරලා හරි ඒගොල්ලෝ ඒගොල්ලන්ට ලබා ගන්න පුළුවන් අයුතු වාසී වහරා ලබා ගන්න එහෙම දේවල් ලෝකේ ඕනි තරම් රටවල් වල මේ වෙනකොටත් වෙලා තියෙනවා ඒවා පූර්වාදර්ශයන් නැත්නම් අපිට අස්පනා අපිට ඔප්පුවිච්ච ආදර්ශයන් විදිහට තියෙනවා බලන්න හරි ඒ අත්දැකීම ඒ අත්දැකීම එක තමයි ක්‍රියාකල යුත්තේ රයිට් අන්න ඒ වගේ දෙයක් තමයි මුතේ මෙතන තියෙන්නේ එතකොට මේ අසංගතතාව කියලා කියන්නේ දත්ත සමුදාව නිකන් ලිහිල් කරණයට ලක් වෙනවා එහම ලිහිල් කරණයට ලක් වුණාට පස්සේ ඒකේ ශක්තිමත්භාවය නැති වෙලා යනවා එතකොට මොකද්ද මේ ඒක අසංගත වෙනවා හරි එතකොට මේ සම්බන්තා දත්ත සමුදාවක් ගොඩනගන මොකද ඒකට අනුගමනය කළ හැකි විවිධාකාරයේ ක්‍රියාපටිපාටින් තියෙනවා ඒ ක්‍රියාපටිපාටින් තාම අපි A to Z කතා කරලා නැහැ උසස් පෙළ මට්ටමේදී කතා කරන ක්‍රියාපටිපාටින් කිහිපයයි තියෙන්නේ ඒ ක්‍රියාපටිපාටින් හැම එකක්ම ගත්තොත් ශක්තිමත් දත්ත සමුදාවක් නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා එනිසා කියනවා කියලාද සම්බන්ධතා දත්ත සමුදාවක අසංගතතාව මඟහරවන්න පුළුවන් ඒ කියන්නේ සංගතභාවය ඇති කරන්න පුළුවන් ඒ කියන්නේ ශක්තිමත් කියන එක අංක 3 තුන්වෙනි එක ලියන්න දත්ත හවුලේ භාවිතා කිරීමේ හැකියාව. ඉතාම වැදගත් හැකියාවක්. දත්ත හවුලේ භාවිතා කිරීමේ හැකියාව. දත්ත හවුලේ භාවිතා කිරීමේ හැකියාව. හරි. අංක 3 දත්ත හවුලේ භාවිතා කිරීමේ හැකියාව. හරි එතකොට දැන් අපි දන්නවා වෙන වෙනම වගු හදලා ඒ වගු වල දත්ත ගබඩා කරාට ඒ දත්ත හුදකලා වෙන්නේ නැහැ හේතුව අවශ්‍යතාවයට ගැළපෙන්න මුතේ මේ වගු අතර හදන්න පුළුවන් මොනවද සම්බන්ධතා. හදලා ඒ දත්ත හවුලේ භාවිතා කරන්න පුළුවන් අවශ්‍යතාවය පරිදි. රයිට්. අංක 4 දෙන්න. අංක 4 දෙන්න 4 ලියන්න සම්පූර්ණත්වය සම්පූර්ණත්වය ඒකට ඉංග්‍රීසියෙන් පාවිච්චි කරනවා සම්පූර්ණත්වය ඉංග්‍රීසියෙන් පාවිච්චි කරනවා ඩේටාබේස් වලටම ආවෙනික වචනයක් ඉන්ටග්‍රිටි සම්පූර්ණත්වය ඒ කියන්නේ ඉන්ටග්‍රිටි පවත්වාගත හැකි වීම සම්පූර්ණත්වය ඒ කියන්නේ ඉන්ටග්‍රිටි පවත්වාගත හැකි වීම රයිට් එතකොට පුතේ මේ සම්පූර්ණත්වය නැත්තම් ඉන්ටග්‍රිටි පවත්වා ගන්නවා කියලා කියන්නේ අසම්පූර්ණතාවයන් මගහැරෙනවා හරි ඒ කියන්නේ අසම්පූර්ණතාවයන් පැවතුනොත් අර කියන අසංගතභාවයකට යනවා. එහෙම වෙන්නේ නැහැ මේක. හරි? අවශ්‍ය දත්ත අවශ්‍ය පරිදි ගබඩා කරලා තියාගෙන ඒ අතර ඒ දත්ත අතර සම්බන්ධතා හදලා දත්ත සමුදාව මෙහෙවන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා මේ දත්ත සමුදාව සම්පූර්ණයි. අසම්පූර්ණ වෙන්නේ නැහැ. අවසාන එක ලියන්න. අවසාන එක ලියන්න 6 වෙනි එක. කාර්යක්ෂමතාව වැඩි කරගත හැකි වීම. කාර්යක්ෂමතාව වැඩි කරගත හැකි වීම කාර්යක්ෂමතාව වැඩි කරගත හැකි වීම හරි රයිට් ඔය අපි කතා කරේ සම්බන්ධතා දත්ත සමුදාවක් සතු වාසි තව ඉඳ ටිකක් තියෙනවා ඒක ප්‍රශ්නයක් නෑ රයිට් එතකොට අපි එමු ඊගාවට 18 වෙනි පිටුවට
18 වෙනි පිටුවේදී පුතේ තවදුරටත් අපි කරන්නේ මේ සම්බන්ධතා දත්ත සමුදාවක යම් යම් අවයවයන් පිළිබඳ හඳුනා ගැනීමක් සිදු කරන එක. ඒක තමයි කියන්නේ සම්බන්ධතා දත්ත සමුදාවක හැඳින්වීම. තාම අපි යන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එකේ. හරි තාම ඇඩ්වාන්ස් මට්ටමට ආවේ නැහැ. හරි ලියන්න. ලියන්න. ඉහත පැහැදිලි කිරීම වලට අනුව රූල් 4ක හිස්තැනක් තියෙනවා අන්න ඒක ලියන්න. ඉහත පැහැදිලි කිරීම වලට අනුව ඉහත පැහැදිලි කිරීම වලට අනුව සම්බන්ධතා දත්ත සමුදාවක් තුල यदा पहली क्रीम वाला टा अनुवा संबंधता दत्त समुदाय वक थुला यदा पहली क्रीम वाला टा अनुवा संबंधता दत्त समुदाय वक थुला विविध अवयवयन पावती यदा पहली क्रीम वाला टा अनुवा संबंधता दत्त समुदाय वक थुला विविध अवयवयान् पवति विविध अवयवयान् पवति राइट विविध अवयवयान् पवति क्रिस्टोप एक वाली अन्न मेम अवयवयान् अतुरिन् मेम अवयवयान् अतुरिन् वागु वागु हरसिराक संबंधक अर बोर्ड के दीने दीर में मेमा अवयवयान अतुरिन वागु हरसिराक संबंधक वागु हरसिराक संबंधक प्रदान वे मेमा अवयवयान अतुरिन वागु हरसिराक संबंधक प्रदान वे මෙම අවයවයන් අතරින් වගු හරසිරා සම්බන්ධක ප්‍රධාන වේ. ෆස්ට් ස්ටොප් එකට ලියන්න. ලියන්න මෙම වගු මෙම වගු ආශ්‍රිතවද මෙම වගු ආශ්‍රිතවද පහත ආකාරයේ මෙම වගු ආශ්‍රිතවද පහත ආකාරයේ විවිධ ලක්ෂණයන් පිළිබඳව මෙම වගු ආශ්‍රිතවද පහත ආකාරයේ විවිධ ලක්ෂණයන් පිළිබඳවද දැක්විය හැක. හරි. රයිට්. එතකොට උදේ संबंध दत्त समुदायूट डिग्री डोमेन टिप्यूल स्कीमा इंस्टेंस कंस्ट्रेंट्स මේ විවිධ නම් වලින් හඳුන්වන්නේ දත්ත සමුදාවක් ආශ්‍රිතව පවතින විවිධ තත්ත්වයන් සහ ලක්ෂණ. හරි? හරි. ඔක ඇතුලේ පුතේ මුලින්ම අපි ලියාගමු. ඔයගල මම පෙන්නලා තියෙන්නේ ඒක කොහමද
කොටුවක් දාලා තියෙනවා කොටුව ඇතුලේ විස්තරය ලියන්න රූල් දෙකක් වෙන් කරලා තියෙනවා නේ මෙහෙම තියෙන්නේ මෙහෙම කොටුව දාලා ඊට පස්සේ මෙතන ඔගන්ටේ මාතෘකාව මොකක්ද කියන එක ලියන්න මෙහෙම ඉඩ දීලා තියෙනවා මොමනේ උදේ තියෙන්නේ දැන් මෙතන ඔගල මාතෘකාව ලියන්න ඔව් පළවෙනි එක ලියන්න උතන විස්තරේ උඩ තියෙනවා ඒක ස්කීමා ස්කීමා පළවෙනි එකේ මාතෘකාව ලියා ගන්න ස්කීමා S C H E M A ස්කීමා स्कीमा अरे मुखाद्द स्कीमा के लिए क्या ना स्मिक स्कीमा के इनका वेदवेनी तेरुए अंतिम अट तीन है लिया ना तो अभी डेटाबेस स्कीमा के लिए वो एक तेरुम मुखाद्द ये वाचन पावे चुवे ना लिया ना भीमा लिया ना स्कीमा यानो स्कीमा यानो दत्त समुदावे व्यूहयाई स्कीमा यानो दत्त समुदावे व्यूहयाई स्कीमा यानो दत्त समुदावे व्यूहयाई एनम एनम එනම් එනම් සියලුම වගවල එනම් සියලුම වගවල එකතුවයි එනම් සියලුම වගවල එකතුවයි ස්කීමා යනු දත්ත සමුදාවේ ව්‍යුහයයි එනම් සියලුම වගවල එකතුවයි रिलेशन रिलेशन यानो रिलेशन यानो रिलेशन यानो वगु वे रिलेशन यानो वगु वे वगु वल्ट तमाय रिलेशन के लग यान रिलेशन यानो वगुए एनाम दात्त समुदावक एक नम लियान एनाम दात्त समुदावक एनाम दात्त समुदावक प्रधानम अवयवयन विशेषे इनम दत्त समुदावक प्रधानम अवयवयन विशेषे हरि इगड़ तुंगेनी के पुते इंस्टेंस तुंगेनी तीर उड़ीम तीयना इंस्टेंस INSTANCE instance මොකද මේ instance කියලා කියන්නේ ලියන්න instance යනු තුන්වෙනි එකේ instance යනු instance යනු किसियां मोहतक किसियां वगुवाक तुल इंस्टेंस यानो
किसियम मोहतक किसियम वगुवक तुल ऐति किसियम मोहतक किसियम वगुवक तुल ऐति दत्तवल एकतुवाई किसियम मोहतक किसियम वगुवक तुल ऐति दत्तवल एकतुवाई किसियम मोहतक किसियम बगुवक तुल ऐति दत्तवल एकतुवाई दत्तवल एकतुवाई राइट अगर आप ही इंस्टेंस के लगी है ना हाँ मटे उदाहरण क्या हम देखा होगा इंस्टेंस है क्या उदाहरण क्या इंस्टेंस के लगी अन्य मुकाद्दर किसियम मोहतक किसियम वगुवक तुल ऐति दत्तवल एकतुवाई मैं अदहस हरियट पैदल कर उदाहरण क्या को किसियाम मोहतक किसियाम वगवा तुले दत्तवल एक इंस्टेंस के को कागनी होते हैं हसित उत्तर है नेत किसी हम महोत्सव का किसी हम भगवान तुले थी दात तो बोले इधर क्या किनाव भी इंस्टेंस किया था विशेष है मैं इंस्टेंस वगैरह दिया कथा करने हेतु तो मैं मुकाद और दात समुदाय भगवान का तीन दात तो बोले एकत्व මොහොතින් මොහත වෙනස් වෙන්න පුළුවන්. අන්න ඒ හින්දා අපි ඉන්ස්ටන්ස් කියලා දෙයක් ගැන කතා කරනවා. දැන් සරල උදාහරණයක් ගන්න. අපි හිතුවත් උදේ අහගන්න. සංනිවේදන ආයතනයක් ගන්නකොට අපි උදාහරණයක් ගත්තොත් එහෙම මොබිඩල් කියන ආයතනය. හරි මොබිඩල් කියන ආයතනයේ අපි හිතමු කිසියම් දුරකථන සම්බන්ධතා ආකාරයක දත්ත සහිත වගුවක් ගන්නකොට किसियाम दुर्घटना संबंध आकार भाविता करना गणु दिन करवांगे दत्त हरि ये दत्त एक तो अबुते खोच्चरे एक मिनट विनाश से नौ दिखला गया हमको हरि अभी तो ते में दत्त एक तो ये दिमनों ते में पुज्जले लक्ष्य का दत्त हरि और ये पुज्जले लक्ष्य दत्त आता रहेगा तो पुज्जले लक्ष्य कर गया ना उपलब्ध किया ना लक्ष्य आती है ना और ये लक्ष्य आता रहेगा तो दत्त शनि को यहाँ टेम हटिया ना ने अल्टेन कॉल लेना कॉल गाना एसएमएस याना खोच्चर वाले दिखाती है ना डेटाबेस वगुवे अर पुज्जलांगे लक्ष्य दत्ती स्थिर पिलिबिंबुआने मोहति मोहत विनो मोहति मोहत विनो अलू दत्नो तेरा अन्दे किसियाम मोहतक किसियाम दत्त समुदाय वगुहकन दत्त एक सन्निवेदन मे मार्ग मौलिक नीतिमय कटयुक्त क्रियात्मक ये नीतिमय कटयुक्त राइट उसावे नियोगिया के अरे किसी हम दवासा अरे दहवाल दोलासी दहवाल एक दवा राइट मेन्न मे दुरकथने आपु एमतुम सह ये दुरकथने पिटतट गीय एमतुम पीलिबंद सह एस एम एस पीलिबंद विस्तरे आवश्यक अरे उसावे न्योग अदाल संवेदन आयतने वगकी मे बेदिना ये रिपोर्ट वार्ता उसावे बात कर अरे इतकोट किसी मुहूर्तक किसी दत्त समुदाय अभ्यंतर दत्त इकतोल बंद सटहन तबागे बेदगा बेदगा अने व्यवस्था इंस्टेंस इंस्टेंस कथा हेतु तमाय समहर दत्त समुदाय स्वभाव तमाय इताम कटि काल විනස්සමින් විනස්සමින් යනවා. ඒකට හොඳ උදාහරණයක් තමයි ඔය sannivedana ආයතන වල භාවිතා කරන දත්ත සමුදා වගෝ. බැංකු වගේ ආයතන ගත්තත් ඒක එහෙම තමයි. හැබැයි ඊට වඩා වේගෙන් වෙනස් වෙනවා sannivedana ආයතන වල. හරි, ඊගාවට එන්න attribute. හතර වෙනි කලියා ගන්න attribute. A T T R I B U T E attribute.
ඒක ඔයගොල්ලෝ දන්නවා. ලියන්න. ඇට්‍රිබියුට් එකට ලියන්න. උපලක්ෂණ හේවත් උපලැකිවේ. ඇට්‍රිබියුට් එක කියලා කියන්නේ උපලක්ෂණයක් නැත්නම් උපලැකිය. නේ? අපි දැන් මෙහෙම වගුවක් අඳහම මේ වගුවේ අපි මේ තීරු නම් කරනවා නම් ABC කියලා මෙන්න මේ තීරු වලට තමයි අපි කියන්නේ ඇට්‍රිබියුට් කියලා. ඔක මුලින්මත් අපි කතා කරා. මේක තමයි සිංහලෙන් කියන්නේ උපලැකි නැත්නම් උපලක්ෂණ කියලා. ලියන්න උපලක්ෂණ හේවත් උපලැකි වේ. උපලක්ෂණ හේවත් උපලැකි වේ. ඔතන අපි ඇට්‍රිබියුට්ස් කියලා කියනවා. උපලක්ෂණ හේවත් උපලැකි වේ. එනම් වගුවක උපලක්ෂණ හේවත් උපලැකි වේ full stop එනම් වගුවක මේවට පුතේ අපි කියන්නේ මොනවද කියලාද වගුවක මොනවද කියලාද මේවට කියන්නේ දැන් මම අතින් දෙන්නන්නේ මොනවද ඔව් කතා කරමු තීරු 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 එනම් වගුවක තීරු තීරු වරහන් ඇතුළ යන කොලම්ස් එනම් වගුවක තීරු ඒ කියන්නේ කොලම්ස් C O L U M N S කොලම්ස් එනම් වගුවක තීරු වරහන් ඇතුළ කොලම්ස් වේ එනම් වගුවක තීරු වරහන් ඇතුළ කොලම්ස් වේ right එතන මට කියන්න පුතේ මේ උපලක්ෂණයක උපලැකියක නැත්නම් මේ තීරුවක තියෙන විශේෂත්වය මොකක්ද තීරුවක් සම්බන්ධව අපිට කතා කරන්න පුළුවන් විශේෂ ලක්ෂණයක් තියෙනවා මොකක්ද එකම වර්ගයේ දත්ත පාදිනු අන්න හරි බොහොම හොඳයි මේකේ තියෙන්නේ එකම වර්ගයේ දත්ත දැන් උදාහරණයක් ගත්තොත් එහෙම අපි පළවෙනි තීරුව h කියලා කිව්වොත් එහෙම මේක ඇතුලේ පුතේ අනිවාර්යයෙන්ම තියෙන්නේ සංඛ්‍යාන කවදාවත් h කියන තීරුව තුළ ගබඩා වෙන්න බෑනේ නම උපන් දිනයක් නේද මේකේ අනිවාර්යෙන් ගබඩා වෙන්නේ වයසක් වයසක් කියන්නේ සංඛ්‍යාවක් එකම වර්ගයේ දත්ත හැම වෙලෙම උපලැකියකට ඒක රාශි වෙන්නේ එකම වර්ගයේ දත්ත ඒකක් දියන්නේ එකටම එනම් එනම් एक दत्त वर्गय सहित वे एक दत्त वर्गय सहित वे एक दत्त वर्गय सहित वे हरि राइट ඊගාවට එන්න පුතේ ඊගාව එක කිපියුල් T U P L E කිපියුල් නැතව ටපල් කියලා කියනවා චිපියුල් නැත්නම් ටපල් ලියන්න ටපල් එක ලියන්න රෙකෝඩ් හෙවත් උපලැකියාන වේ රෙකෝඩ් හෙවත් උපලැකියාන වේ මේ තියෙන දෙයට තමයි චිපියුල් නැත්නම් ටපල් කියලා කියන්නේ रिकॉर्ड हेवत उपलकियान वे फुल स्टॉप एक लेना मेवा प्रायोगिक व मेवा प्रायोगिक व पेली एक यानी रोस मेवा प्रायोगिको पेली वरंग दुल्याना रोस लेसा पावती मेवा प्रायोगिको पेली एक यानी रोस लेसा पावती राइट इट वास मेके लक्षण है तमाम मुकद्दर දැන් තීරුවක් උපලැකියක් ගත්තොත් පුතේ එකම දත්ත වර්ගයේ පවතින්නේ. හැබැයි පේලියක් ගත්තොත් එහෙම නෙමෙයි.
මේකේ වයසක් තිබිලා මේකේ නමක් තියෙන්න පුළුවන් මේකේ උපන් දිනයක් තියෙන්න පුළුවන් එතන විවිධ தত্ত্ব වර්ග එක පේලියකට අයිති වෙනවනකොටේ තීරු කිහිපයක தত্ত্ব එතකොට විවිධ தত্ত্ব වර්ග පවතින්න පුළුවන් හින්ද ලියන්නේ එකට විවිධ தত্ত্ব වර්ග පැවතිය හැකිය නැත්නම් පවති කියලා දන්න කමක් නැහැ විවිධ தত্ত্ব වර්ග පවති විවිධ தত্ত্ব වර්ග පවති degree ලියන්න මෙය මෙය මුඛ්‍යතාව සිංහල වචනේ මෙව මෙය මුඛ්‍යතාව ලෙස හඳුන්වයි ඩිග්‍රී කියන එකට කියන පුතේ මුඛ්‍යතාව කියලා මෙය මුඛ්‍යතාව ලෙස හඳුන්වයි මුළු උපලකි ප්‍රමාණය මෙමගින් වගවක ඇති මුළු උපලකි ප්‍රමාණය අර්ථ දක්වයි මෙමගින් වගවක ඇති මුළු උපලකි ප්‍රමාණය අර්ථ දක්වයි මෙමගින් වගවක ඇති මුළු උපලකි ප්‍රමාණය අර්ථ දක්වයි රයිට් හරිම ලේසි දෙයක් ඩිග්‍රී නැත්නම් මුඛ්‍යතාව කියන්නේ පුතේ වගුවක තියෙන උපලැකි ප්‍රමාණය උදාහරණයක් ගත්තොත් මේ වගුවේ මුඛ්‍යතාවය කීයද කියලා ඇහුවොත් 3යි එයි මේකේ උපලැකි තියෙන 3යි හරිම සරලයි හරි රයිට් ඊගවට එන්න කාඩිනිරිටි C R D I N A T I T Y card L I T Y cardinality මේක යහ පිටුවේ තියෙනවා cardinality කියන මෙය ගණනීයතාව ලෙස හඳුන්වයි මෙය ගණනීයතාව මෙය ගණනීයතාව ලෙස හඳුන්වයි මෙය ගණනීයතාව ලෙස හඳුන්වයි මෙය ගණනීයතාව ලෙස හඳුන්වයි ප්‍රශ්න පෙර ගණන එනම් වගවක ඇති එනම් වගවක ඇති මුළු උපලකියාන ප්‍රමාණය එනම් වගවක ඇති මුළු උපලකියාන ප්‍රමාණය එනම් වගවක ඇති මුළු උපලකියාන ප්‍රමාණය අර්ථ දක්වයි එනම් වගවක ඇති මුළු උපලකියාන ප්‍රමාණය ප්‍රමාණය
හැම වෙලේම මුඛ්‍යතාවයයි ගණ්‍යතාවයයි සමාන විය යුතු නෑ එහෙම ප්‍රශ්නයක් නෑ හරි ඊගාවට ඊගාව එක ලියා ගන්න ඩොමේන් D O M A I N ඩොමේන් ඩොමේන් ලියන්න ඩොමේන් එක ලියන්න මෙය වසම ලෙස හඳුන්වයි සිංහලෙන් කියන ඩොමේන් එකට වසම කියලා මෙය වසම ලෙස හඳුන්වයි මෙය වසම ලෙස හඳුන්වයි මෙමගින් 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 උපලකියක ඇති මෙමගින් උපලකියක ඇති මෙමගින් උපලකියක ඇති දත්ත වර්ගය සහ මෙමගින් උපලකියක ඇති දත්ත වර්ගය සහ දත්ත වර්ගය සහ ඒ ආශ්‍රිත ලක්ෂණ මෙමගින් උපලකියක ඇති දත්ත වර්ගය සහ ඒ ආශ්‍රිත ලක්ෂණ උපලකියක ඇති දත්ත වර්ගය සහ ඒ ආශ්‍රිත ලක්ෂණ අර්ථ දක්වයි මෙමගින් උපලකියක ඇති දත්ත වර්ගය සහ ඒ ආශ්‍රිත ලක්ෂණ අර්ථ දක්වයි right ඒ ආශ්‍රිත ලක්ෂණ අර්ථ දක්වයි ඈ හරි පොඩ්ඩක් බලන්න අපි මෙන්න මෙහෙම කතා කරමු පුතේ දැන් මම අර අතන අර පොඩියට ඇඳන් පේන්නේ නැති හින්දා මම මේ ටිකක් ලොකුවට අඳින්නේ හරි දැන් අපි පුතේ වගුවක් මෙන්න මේ විදිහට ඇඳහම හරි අපි හිතමු මෙතන තියෙනවා ඇඩ්මිෂන් නම්බර් කියලා උපලැකියක් මේක ප්‍රාථමික යතුර අපි අන්ඩර්ලයින් කරලා දක්වන්නේ ඒකයි මෙතන තියෙනවා නේම් කියලා උපලැකියක් මෙතන තියෙනවා ඒජ් කියලා උපලැකියක් හරිද උපලැකි තුනයි දැන් ඔයගොල්ලෝ දන්නවා මේ උපලැකිය නේම් කියන උපලැකිය නිසා මේ උපලැකිය තුල ගබඩා කරන්න පුළුවන් වෙන්න ඕනි මොන වගේ දත්තද අපි හිතමු මේ වගුව ස්ටුඩන්ට් කියන වගුව කියලා හිතන්න ශිෂ්‍යයන්ගේ දත්ත සහිත වගුව ස්ටුඩන්ට් කියන වගුව ස්ටුඩන්ට් කියලා කියන වගුවේ නේම් කියලා උපලැකියක් තියෙනවා නම් මේ නේම් කියන උපලැකියේ ගබඩා කළ යුත්තේ කුමන වර්ගයේ දත්තද ස්ට්‍රින්ග් ටයිප් හසිත කියනවා ස්ට්‍රින්ග් ටයිප් ඒ කියන්නේ තන්තුමය දත්ත කියන එක ස්ට්‍රින්ග් කියන එකට සිංහලෙන් කියන්නේ තන්තුමය කියලා ඒ කියන්නේ අක්ෂරමය දත්ත හැබැයි මේකේ ගබඩා කරන්නේ නම්නේ නමක ඉලක්කම් සංකේත තියෙන්න බෑනේ නේ එතකොට මේකේ තියෙන්න පුළුවන් අක්ෂරමය දත්ත අපි ගත්තොත් සමන් කියලා තියෙන්න පුළුවන් නේ කමල් තියෙන්න පුළුවන් නේ නිමල් තියෙන්න පුළුවන් මාලා කියලා තියෙන්න පුළුවන් ඔය වගේ අක්ෂරමය දත්ත ඊගාට ඒජ් කියලා කියන උපලකිය ගබඩා කරන්න අපි වයසක් වයසක් නම් පුතේ එතන තියෙන්න ඕනි දත්ත වර්ගය මොකද්ද සංඛ්‍යාත්මකයි අපි තමයි මෙතන තියෙනවා අවුරුදු 18යි මෙතන 20යි මෙතන 17යි මේක 19යි ඔහොම තියෙනවා දැන් ඔයාලට බැලුව බැලමට පේනවා මේ දෙකේ ඩොමේන් එක වෙනස් මොකද්ද ඩොමේන් එක කිව්වේ මේකේ දත්ත වර්ගය සහ මේකේ දත්ත වර්ගය වෙනස් ඔන්න ඩොමේන් එක හරි සරලයි හරිද ඒ වගේම ඒ ආශ්‍රිතව ලක්ෂණ හරි මට කියන්න
මේ උපලකීය සතුව තියෙන එක ලක්ෂණයක් තමයි දත්ත වර්ගය. හොඳට අහගන්න ඈ. මේ උපලකීයක් සතුව තියෙන එක ලක්ෂණයක් තමයි උදේ දත්ත වර්ගය. data type එක. ඒක තමයි අපි කිව්වේ අක්ෂරමය දත්ත. ඒකට අපි කියනවා text data, තන්තුමය දත්ත, නැත්නම් string data එහෙම කතා කරන්න පුළුවන්. මට ඔයාලා කියන්න මේ උපලකීය සතුව පැවතිය යුතු පැවතිය හැකි තවත් දත්ත මේ මේ sorry මේ මේ ලක්ෂණ නේම් කියන උපලකීය සතුව අපිට කතා කරන්න පුළුවන් එක ලක්ෂණයක් තමයි දත්ත වර්ගය. ඒක අක්ෂරමය. ඒ නිසා මේක අනිවාර්යෙන් ගබඩා වෙන්න ඕනි අක්ෂරමය දත්ත පමණයි. මම අහන්නේ නේම් කියන උපලකීය සතුව පැවතිය හැකි තවත් ලක්ෂණයක්. දැන් හිතන්න ඕනේ ඔයගොල්ලෝ. නේම් කියන උපලකීය සතුව පැවතිය හැකි තවත් ලක්ෂණයක්. උත්සාහ කරන්න. නේම් කියන උපලකීය සතුව පැවතිය හැකි ලක්ෂණයක් ලක්ෂණයක් පුතේ. ඩුප්ලිකේට් ඩේටා තියෙන්න පුළුවන්ද බැරිද කියන්නේ උපලකීය ලක්ෂණයක් නෙමෙයි. නේම් කියන උපලකීය ඩුප්ලිකේට් ඩේටා තියෙන්න පුළුවන්. එක සමාන නම් තියෙන ළමයි ඉන්න බැරිද? පුළුවන්. මං අහන්නේ උපලකීය ලක්ෂණයක්. දැන් දත්ත වර්ගය කියන්නේ පුතේ උපලකීයටම බැඳිච්ච ලක්ෂණයක්. පංහන්න තව ලක්ෂණයක් පොනි ශබ්දයි. නේම් කියන උපලක්ෂණය හා බැඳිච්ච තවත් ලක්ෂණයක්. රජේන්ද්‍ර ඉන්නද ක්ලාස් එකේ? අද සදීපා කියන්න බැරිද? සදීපා මතකෙට එන්නේ නැහැ. මතකෙට එන්න ඕනේ නැහැ ඒක. මතකෙට එන්න ඕනේ පුතේ මතක තියෙන දෙයක් නේ. මේක මතක තියාගන්න ඕනේ දෙයක් නෙමෙයි. මේක හිතලා කියන්න ඕනේ දෙයක්. නේම් කියලා අපි මේ කතා කරන උපලකියේ තිබිය යුතු තවත් ලක්ෂණයක්. විදුෂි ශරණි උත්සාහ කරන්න. ශරණි ඇයි දරුණේ මේ බලන්න කො මේක එච්චර අමාරු දෙයක් නෙමෙයි මේ කියන්නේ. නේම් කියන උපලකීය සතුව තිබෙන මූලික ලක්ෂණයක් තමයි දත්ත වර්ගය. එතකොට මේක අක්ෂරමය දත්ත ආකාරයෙන් පැවතිය යුතුයි. මේකේ දත්ත වර්ගය සංඛ්‍යාත්මක විය යුතුයි. හරි ශරණි කියන මොකද්ද? ඔව් අන්න හරි. තිබිය යුතු අක්ෂර සංඛ්‍යාව හරියටම හරි පුතේ. සයිස් එක. ඒ කියන්නේ මේ උපලකීය ප්‍රමාණය කොපමණද? මේ උපලකීය ප්‍රමාණය සයිස් එක තිබිය යුතු අක්ෂර ගණන නේ. එතකොට දැන් මේ නම් ටික අධ්‍යයනය කරලා මේ දත්ත සමුදාව ගොඩනගනකොටම විභාගව ගොඩනගනකොට තීරණය කරන්න ඕනි උපරිම අකුරු මේ නමේ නම් වල තියෙන්නේ 15යිද 10යිද 20යිද 30යිද ඒක තීරණය කරන්න ඕනි. හරි එතකොට මේ උපලකීය සතුව තියෙන පුතේ තව ලක්ෂණයක් මොකද්ද? සයිස් එක ප්‍රමාණය. රයිට් හරියටම හරි. ප්‍රමාණය ඒ කියන්නේ එයා පැහැදිලි කළාම කියනවා තිබිය යුතු නැත්නම් තිබිය හැකි අකුරු ප්‍රමාණය. හරිනේ දැන් මේක ස්ට්‍රින් ටයිප් නම් අක්ෂරමය දත්ත ගබඩා කරන උපලකියක් නම් සයිස් එක කියලා කියන්නේ මේකේ ගබඩා කරන්න පුළුවන් නමේ තියෙන්න පුළුවන් උපරිම අකුරු ගාන කීයද. ඒතර මම අහන්නේ ඔයගලංගෙන් මේ පැත්තේ සයිස් කියලා අපිට ලක්ෂණයක් කතා කරන්න පුළුවන්.
මේ උපලකීය සතුව පවති පැවතිය යුතු තවත් ලක්ෂණයක් තමයි ප්‍රමාණය සයිස් එක කියන එක. මම අහන්නේ මේ උපලකීය පදනම් කරගෙන සයිස් එක ගැන කතා කරන්න පුළුවන්. ශරණි මට කියන්න. නේම් කියන උපලකීය පදනම් කරගෙන අපිට ප්‍රමාණය ගැන කතා කරන්න පුළුවන්. නේම් කියන උපලකීය ප්‍රමාණය කියලා කියන්නේ ගබඩා කළ හැකි අකුරු ප්‍රමාණය කියන එක. හරි. වැලියු එකක් ගන්න ගැන කතා කරන්න පුළුවන්. තමිදු කියන වැලියු එකක් ගැන කතා කරන්න පුළුවන්. මම අහන්නේ සයිස් එක ගැන කියන්න පුළුවන්. ඔව්ද නැද්ද? මට ඕනේ ඍජු උත්තරයක්, කෙටි උත්තරයක්. හරි. H වගේ උපලකියක් පදනම් කරගෙන ඒකටත් අපිට සයිස් කියලා ප්‍රොපර්ටි එකක් නැත්තම් ලක්ෂණයක් කතා කරන්න පුළුවන්. කො පරාසයක් දෙන්න පුළුවන් නේද? ශලනි කෞශල්‍ය කියනවා බෑස කියලා. ශලනි කියනවා ඒක බෑ කියලා. ඔව් සදීප කියන්නේ පරාසයක් තුල ඇතුළත් කිරීම සිද්ධ කරන්න පුළුවන් නේද? මම අහන එක ඉස්සෙල්ලා උත්තර දීලා ඉන්නේ. මම අහන්නේ H කියන උපලකිය පදනම් කරගෙන ඒකේ ලක්ෂණයක් විදිහට අපිට සයිස් කියන එක කතා කරන්න පුළුවන්. බෑ. ඇයි බැරි? ඇයි බැරි? දැන් ඔයාම කියනවානේ පරාසයක් ගැන. පුළුවන්, කිසි අවුලක් නැහැ, පුළුවන්. ඒව තමයි ඔයගොල්ලෝ හිතන්න ඕන දේවල් පුතේ. නේම් කියන උපලකීය පදනම් කරගෙන සයිස් කියලා ලක්ෂණයක් ගැන කතා කරන්න පුළුවන් වගේම H කියන උපලකීය පදනම් කරන් පුතේ සයිස් කියලා ලක්ෂණයක් කතා කරන්න පුළුවන්. හැබැයි ඒ ලක්ෂණ දෙකේ හැසිරීම වෙනස්. දැන් නේම් කියන උපලකීය සයිස් එක කියන්නේ මොකද්ද? මේ උපලකීය තුල ගබඩා කරන දත්තයේ තියෙන අකුරු ප්‍රමාණය. දත්තයේ තියෙන අකුරු ප්‍රමාණය තමයි සයිස් එක. දැන් නේම් එකේ සයිස් එක 10 කිව්වොත් අකුරු 10ට වඩා වැඩි නමක් ගබඩා කරන්න බෑ. පැහැදිලිද? එතකොට H කියන උපලකීය සංඛ්‍යාත්මක නිසා පුතේ මේකේ සයිස් එක කියන්නේ මොකද්ද? අකුරු ප්‍රමාණය නෙමෙයි. ඉලක්කම් ප්‍රමාණයක් නෙමෙයි. වැලියු එක අගය. ඒක තමිද කිව්වා. වැලියු එක. වැලියු එක ගැන කතා කරන්න පුළුවන් කියලා තමිද කිව්වා. ඒක තමයි මම පැහැදිලි කරලා හෙව්වේ. එතන ඒකේ ගබඩා කරන අගය මොන විදිහේ අගයක්ද? හරි? පැහැදිලිද? ඒකේ අගය මොකක්ද කියන එක. මොන මට උතනින් එහාට යන්නත් පුළුවන්. එහාට යන්න අවශ්‍ය කරන දැනුමක් මම ඔයගලන්ට දීලා තියෙනවා. හරි මම මේ අහන්නේ නිකන් නෙමෙයි ඈ. ඒ දැනුම හරියටම ඔයගල තුල ක්‍රියාත්මක වෙනවා නම් මේවට උත්තර ආ යුතුයි. හරිද? රයිට්. එතකොට සයිස් H වගේ හරි මම ඔයගලන් අහන්නේ H වගේ උපලකියක අපිට සයිස් එක ගැන කතා කරන්න පුළුවන් නම් නේම් වගේ උපලකියකත් අපිට සයිස් එක ගැන කතා කරන්න පුළුවන් නම් නේම් වගේ උපලකියක සයිස් එක කියන්නේ අකුරු ප්‍රමාණය නම් H වගේ උපලකියක සයිස් එක කියන්නේ ඇත්තටම මොකක්ද? H වගේ උපලකියක සයිස් එක කියන්නේ කොහොමද අපි? ICT වල මෙතෙක් ආපු ගමන තුල ඔයගොල්ලෝ ලබාගත් දැනුමෙන් මට උත්තර දෙන්න. H වගේ උපලකියක දත්ත වර්ගය සංඛ්‍යාත්මකයි. එහෙමනම් ඒ සංඛ්‍යාත්මක දත්ත ගබඩා කරන උපලකියක සයිස් එක ප්‍රකාශ කරන්න ඕනි මොන වෙන්ද කොහොමද? මොන වගේද කොහොමද? ඔගලන් මේ වට අදාළ කරන දෙනු මම පළවෙනි පාඩමේ දුන්නා පුතේ. ඔගලන් මම ඇහුවා ඔගලන් මතක ඇති, මතක තියෙන්න ඕනි. අන්න හරි. තරුෂි අසාරා කියනවා බිටු වලින්. රයිට්. බොහොම හොඳයි පුතේ. බොහොම හොඳයි. ඒක සයිස් එක කියන්න ඕනි බිටු වලින්. හරි. හරියටම හරි. මේක සයිස් එක කියන්න ඕනි බිට්ස් වලින්. රයිට්. දැන් බැරි වෙලාවත් මම මෙහෙම ගත්තා කියලා හිතන්නකෝ. මේ H කියලා කියන උපලකියේ සයිස් එක බිටු 8යි කියලා ගත්තා නම්
H කියන උපලැකිය සයිස් එක බිටු 8යි කියලා ගත්තා නම් හරිද මෙතන ගබඩා වෙන්න පුළුවන් උපරිම අගය කීයද ඔක පළවෙනි පාඩමේදී මම අහුවා යහප එක අනිත් පැත්තට මේ අදහන්න මේ H කියන උපලැකිය අපි ගබඩා කරන දත්තේ ප්‍රමාණය බිටු 8යි කියලා දුන්නොත් ඒ කියන්නේ 1 බයිට් බිටු එකක් කියලා කියන්නේ බයිට් 8ක් සරි බිට් 8ක් කියන්නේ බයිට් එකක්නේ බිටු 8යි කියලා කිව්වොත් මේකේ ගබඩා වෙන දත්තේ උපරිම ප්‍රමාණය මොකක්ද මෙතන ගබඩා වෙන දත්තේ උපරිම ප්‍රමාණය මොකක්ද ඇයිදයනේ බිටු 8ක ගබඩා වෙන උපරිම දත්ත උපරිම ප්‍රමාණය දැන්නද තාම හා ශාලනි කෞශල්‍යා කියන 127යි කියලා හසිත කියන 255යි කියලා right එතකොට ශලිනී 127යි කිව්වේ මොන පදනමෙන්ද සදීපත් කියන 255 යෝ උපරිම ප්‍රමාණය 255 කියන්නේ බිටු 8ක් නම් පුතේ ඒක පවතින්න පුළුවන් උපරිම ආකාරය වෙන්නේ මොකද්ද ඒකේ 8ක් මේ ඔය හිතන්න ඕන දේවල්ද කියන්නකෝ ඔවා දැන් network වලක් කතා කරලා කොච්චර ප්‍රැක්ටිස්ද හරි විදුසිත කියන 255 යෝ බිටු 8යි නම් බිටු 8කින් නිරූපණය කරන්න පුළුවන් උපරිම අගය ගත්තොත් ලකුණ අමතක කරන්න ඕනේ මොකද පුතේ වයසක ලකුණක් කියලා එකක් නැහැ නේ වයසක් දන ඍණ කියලා අපි කතා කරන්නේ නැහැ නේ නේ එඳ ලකුණක් සම්බන්ධව බිටු අපිට ඕනේ නැහැ. ඒතර බිටු 8 බිංදු 8ක් වුණොත් 10 පාදයේ බිංදුවයි බිටු 8 1 8ක් වුණොත් 10 පාදයේ 255යි. හරි සරලයි. ඒතර මේකේ සයිස් එක බිටු 8යි නම් මේකේ ගබඩා වෙන අගේ ප්‍රමාණය කොච්චරද? 255යි. මම ඒක ඇදලා ගත්තේ මොකටද? ඔයාලට මේ සයිස් කියලා කියන ලක්ෂණය දත්ත වර්ගය අනුව වෙනස් වන ආකාරය මොකක්ද කියන එක පැහැදිලි කරලා දෙන්න. ඒවා ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. right අවසානයකට එමු අපි අවසාන ලක්ෂණය ලියා ගන්න constraints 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 දත්ත සමුදාවක් ආශ්‍රිත අපි කතා කරන තවත් කාරණා තමයි constraints ලියන්න ඒක යටතේ ලියන්න constraints කියලා කියන පුතේ ලියන්න සීමා සීමා හේවත් අවහිරතාවේ සීමා හේවත් අවහිරතාවේ constraints කියලා කියන්නේ මොනවද සීමා හේවත් අවහිරතාවේ constraints කියලා කියන්නේ සීමාවක් නැත්නම් අවහිරතාවේ constraints වර්ගය ඊගාට අපිට කතරම් තියෙනවා මේ ඊගාට තියෙන ගම අතුරාවේක ලියන මේවා මගින් දත්ත සමුදාවක් මේවා මගින් දත්ත සමුදාවක් වඩාත් නිවැරදි වේ මේවා මගින් දත්ත සමුදාවක් වඩා නිවැරදි වේ මේවා මගින් දත්ත සමුදාවක් වඩා නිවැරදි වේ right එතකොට අපි කතා කරේ උතේ විශේෂ කාරණා ටිකක් දත්ත සමුදාවක් ආශ්‍රිතව අපි දැනගත යුතු තව වැදගත් ලක්ෂණ කිහිපයක් තත්වයන් කිහිපයක් හරි ඒකෙන් අපි සම්බන්ධතා දත්ත සමුදාවක් කියන්නේ මොකක්ද කියන දහ සම්බන්ධ තවත් කාරණා කිහිපයක් ඉගෙන ගත්තා. ඊට පස්සේ අපිට තියෙනවා සම්බන්ධක සම්බාධක නැත්නම් relational constraints ඔය කියන සීමාවන් පිළිබඳව අධ්‍යයනය කරන්න. ඒතර හොඳට මතක තියාගන්න මේ දත්ත සමුදාවක් හා සම්බන්ධ සීමා හරහා සිදු වෙන්නේ දත්ත සමුදාව වඩාත් නිවැරදි තත්වයකට ගෙන ඒම. හරි. right. ඉතින් අපි ඒක නම් කතා කරමු. right බලන්න මේ දැන් එහෙනම් අපි දත්ත සමුදාවක් හඳුනා ගැනීම කියන කාරණයට අදාළව හරි දත්ත සමුදාවක් හඳුනා ගැනීම කියන කාරණයට අදාළව ලක්ෂණ කීපයක් කතා කරා ඒ ලක්ෂණ අතරින් පුතේ අවසාන ලක්ෂණය තමයි මොකද්ද constraints කියලා අපි කතා කරේ constraints කියලා කියන්නේ
සීමාවන් එහෙම නැත්නම් අවහිර කිරීම එහෙම නැත්නම් සම්බාධක කියන එක. හරි දැන් අපි සාමාන්‍යයෙන් දන්නවා මේ සීමාවක් අවහිර කිරීමක් නැත්නම් සම්බාධකයක් කියලා කියන්නේ සමහර අවස්ථාවලදී ගැටලුකාරී වෙනවා සමහර අවස්ථාවලදී හොඳ ප්‍රතිඵල අත්කරලා දෙනවා.